වැළලී ගිය. ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක අභිමානනීය හෙළිදරව්ව. අපට අමතක වගේ අපේ පරපුරේ ලේ උරුමයේ සත්‍ය කතාව. රාවණා. අයිබෝවන් අභිමානවත් වූ ඉතිහාසයක තතුවිත්ති හොයාගෙන යන්නට අපේ උරුමයන් පිළිබඳව කතා කරන්නට දැන් කාලාන්තරයක් තිස්සේ සියත මාධ්‍යාලේ වටිනාම ගුවන් කාලයක් වෙන් කරලා තියෙනවා. ඒ රාවණ නමින් අපි අද දවසෙත් සූදානම් අපේ උරුමය අපේ අයිතිය හොයාගෙන යන්නට රාවණයික. එමුනම් අපි මුලින්ම අද දවසේත් අපේ මැදිරියට පැමිණලා ඉන්න විද්වත් මණ්ඩලය හඳුනාගෙන ඉමු. මොකද අපිට අපේ උරුමයන් පිළිබඳව කොච්චර කතා කරත් ඒ දේවල් තවමත් හිතට ගිහිල්ලා තියෙනවද, හිතට එකතු වෙලා තියෙනවද, අපි ප්‍රායෝගික කරගෙන තියෙනවද කියන කාරණාත් එක්ක කතා කරන්න හුඟක් දේවල් තියෙනවා. ඒ නිසාම මේ අද දවසේත් අපේ වැඩසටහනට වටිනම සම්පත්දායකයන් තිදෙනෙක් අපි කැඳවා ගත්තා. අපි හඳුනාගෙන ඉමු. මුලින්ම ඔබට රාවණ වැඩසටහනත් එක්ක කිසිසේත්ම අලුත් නොවන හැමදාමත් පරිසරයට හිත ඇති, පරිසරයට ලං වෙලා ඉන්න පරිසර වේදිකෙක්, ඒත් එක්කම අපේ කම පිළිබඳව නිරන්තරයෙන්ම කතා කරන, කෘෂිකර්මය පිළිබඳව කතා බහ කරොත් එතුමාගේ නම අපිට කොහෙත්ම මතක කරන්න බෑ. ඉතිහාසයේ දැන්ටමත් පිටුවක් වෙන් කරගෙන අවසానයි Tamanගේ නම වෙනුවෙන් පරිසරවේදී තිලක් කන්දේක මහත්මයා අයබෝන් ඔබතුමාට. අයබෝන්. ඒ සමගම අපි අද දවසේදී මේ වැඩසටහනට ආරාධනා ලබා දුන්නා. නිරන්තරයෙන්ම අපි වැඩසටහනත් එක්ක හැකි හැම මොහොතකම එකතු වෙන, නමුත් කාර්ය බහුලතාවයත් එක්ක අපිට අවශ්‍ය හැම මොහොතකම ගෙන්නා ගන්න බැරි වුණත් පුළුවන් හැම මොහොතකම අපිත් එක්ක බොහොම කැමැත්තෙන් සහභාගී වෙමින් අපේ එකම අපේ උරුමය හොයාගෙන යන්නට, සුවිශේෂී පැතිකඩක් පිළිබඳව කතා බහ කරන්නට අයිතියක් තියෙන කෙනෙක්ට අද දවසේත් අපි ඇරයුම් කළා. කොළඹ විශ්වවිද්‍යාලයේ දේශීය වෛද්‍ය විද්‍යායතනයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය වෛද්‍ය සජීවා හැරපද්දනිය මෙතනින් බොහොම කරුණින් පිළිගන්නවා. අයිබෝන් ඔබතුමියට. අයිබෝන්. ඒ සමගම අද දවසේ අපි කතා බහ කරන තේමාවත් එක්ක සෝබාදහම පරිසරය මේ දේවල් එක්ක කතා බහ කරන්නට Tamanගේ ශ්‍රේෂ්ඨයෙන් එහා ගියපු වටිනාකම් බොහොමයක් ඇය අපිත් එක්ක දවසේ බෙදා හදා ගනි. ඒ නිසාම අපි බොහොම කැමැත්තෙන් අපේ වැඩසටහනට දවසේ ආරම්භ ලබා දුන්නා. නීතිඥ තාමරශ්‍රී වික්‍රමනායක මහත්මයාට අයබෝන්. අයිබෝන්. අපි අද දවසේ කතා බහ කරනවා මේ අපේ උරුමය පිළිබඳව. කන්දක මහත්මයා දැන් වැඩසටහන පටන් ගන්නකොටත් කිව්වේ අපිට මේ උරුමය පිළිබඳව කතා බහ කරනකොට පැතිකඩයන් ගණනාවක් තියෙනවා, විශේෂයෙන්ම ධාරාවන් 10ක් විතර ඔස්සේ අපිට කතා බහ කරන්න පුළුවන් කියලා. අපි හැමදාම කතා කරනවා. නමුත් තවත් කතා කරන්න හුඟක් දේවල් තියෙනවා. අද දවසේ නම් මේ වැඩසටහන පටන් ගද්දිම කියන්න ඕන සාධක සාක්ෂිත් එකතු කරගෙන ඇවිල්ලා තියෙන්නේ අපේ කෘෂිකර්මාන්තයේ පැත්තෙන් අපේ උරුමයන් පිළිබඳව කතා බහ කරන හුඟක් දේවල් රැහැ පැත්තෙන් පේන්නේ. තව ටිකකින් ඔබටත් දැක ගන්න හැකි වෙයි මොනවද මේ දේවල් කියන එක. අපි කොහොමද යම් ආරම්භයක් ලබා ගන්න අද දවසේ අපේ උරුමය ගැන කතා කරන්නේ? උරුමය ගැන කතා කරන්න වෙන් කළ යුතු කාලය මම හිතන්නේ දවසක් දෙකක් නෙමෙයි, මාසයක් දෙකක් නෙමෙයි, වසර ගානක් ඇදලායි. ඒ තරම් උරුමයක් තියෙන ජාතියක් තමයි මේ සිව්වැලේ හිටපු මිනිස්සු. අද ශ්‍රී ලාංකිකයෝ කියලා කියාගත්තට වවුන්ගේ උරුමය එන්නේ සීහෙලයටත් එහා පැත්තේ. ඒ කියන්නේ සිව්වැලේට එහා පැත්තේ. අපි ලඝු කරන්න හැදුවට මහා වංශයෙන් අවුරුදු 2000 ගානක ඉතිහාසයකට ඒක නෙමෙයි අපේ උරුමය එතනින් එහා පැත්තේ ගිය ඈත උරුමය. ඒ උරුමය ගැන කැක්කමකින් කතා කරන කණ්ඩායම තමයි රාවණ කණ්ඩායමක් හැටියට ගොනු වෙලා අද මම හිතන්නේ විශාල ප්‍රමාණයක් රාවණ ගැන කතා කරන්නේ. ඔවුන්ගේ හිතට මම හිතන්නේ කේන්තියක් එනවා ලඝු කරන්න හදන්නේ ඇයි කියලා මේ එලේ මහා ඉතිහාසය. ඒ ඉතිහාසයේ පුරාවටම රැඟවෙලා තියෙන්නේ අපේ නැති වෙලා යන උරුමය. මේ උරුමය වෙනුවෙන් පෙනී හිටින්න එන කණ්ඩායම ශ්‍රාවණයන් නැකිටවන කණ්ඩායම කියලා මම කියනවා. ඒක වැරදි නෑ. එන්න මේට දායක වෙන දැන් මේ දවස්වල දායක වෙන්න මට මතකයි මගේ පුහුණු වැඩමුළුවකට ගිය සතියේ තිබුණෝ එන්නේ උසස් පෙළ විභාගයට ලියාපු ළමයි. ඇයි ඒ ළමයි එන්නේ ප්‍රතිඵල එනකම් බලා ඉන්න ළමයි මොකටද මේ එන්නේ? රාවණයන් පිළිබඳව රාවණයන් හොයපු ඒ දසවිධ ඥානයේ උරුමය උන්ට තියෙන බව දන්න හින්දා. ඉතින් මම මවිතයටපත් වෙනවා මේ සිදුවෙමින් යන දෙයට. මම හිතන්නේ අපේ වගකීම අපි සියත රූපවාහිනී රාවණ වැඩසටහන එක දිගටම අරගෙන ආවා. ඉතින් ඒ උරුමය වෙනුවෙන් කතා කරන්න මම
මැදිහත් වෙන්නේ අපිට බොහෝ වැරදිච්ච තැන් අමතක කරවන තැන් මතු කරලා දිය යුතු එක එක පැති කොටවල. අද දවසේ මම වෙන් කරන්නේ කුසිකර්මයේ වෙනුවෙන් කුසිකර්මයේ උරුමය කතා කරන්න. කුසිකර්මයේ උරුමය ගැන කතා කරන මේ කුසිකර්මයේ රැකගෙන ආපු කුවේරගේ සහෝදරයෙක් වෙන කුම්භකර්ණ ගැන කතා නොකරම බෑ. කුම්භකර්ණයන් මම හිතන්නේ විශාල වැඩ කොටසක් කළා මේ උරුමය පවත්වගෙන යන සහ වැඩි දියුණු කරන්න. ඒ ගැන කතා කරන්න අපි මොනරාගල පැත්තටම යන්න ඕනේ. මොනරාගල පැත්තේ යනකොට මොනරාගලදී දකිනවා මම රැකගත යුතු උරුමයන් පාර දිගේ තියෙනවා. අද මම එතනින් පටන් ගන්නවා. ඒ උරුමයක් තමයි පොඩි ලෑල්ලක් නැත්තම් ලී කොටු දෙකක් තුනක් තියලා මැස්සක් හදලා ඕකේ තියෙනවා විකුණන්න පළතුරු. ඒ පළතුරු සාමාන්‍ය පළතුරු නෙමෙයි. හැබැයි ඔවුන් දන්නේ ඒ පළතුරු වල තියෙන වටිනාකම. ඒක බහුලව තියෙන එක පළතුරක් තමයි මේ අන්නාසි. මේ පැත්තේ අන්නාසි තියෙනවා. මොකද මේ අන්නාසි කියලා මිනිස්සුන්ට හිතේ. අපේ අන්නාසි කියලා කියන්නේ කොහොමද? ඔව්. අපි අන්නාසි අපි තියෙන මේ අන්නාසි මේ පැත්තේ තියෙන අන්නාසි මුරිසි. එහෙම නැත්නම් කලාතුරකින් කිවි. අන්නාසි ගෙඩියක් මේ පැත්තේ දකිනවා. මේවා හැමතරම තියෙනවා. අපි අන්නාසි කියලා ගන්න එකයි. නමුත් ඔය මොනරාගල පැත්තේ සහ හද්දා පිටිසර ගම්මානවල තියෙන අන්නාසි. ඒ තමයි අපේ අන්නාසි. අපි කියනවා අපේ අන්නාසි. ආඩම්බරයෙන් කියනවා. සමහර අය කියනවා ගල් අන්නාසි. ඒ විදිහට මේක කියන්නේ. එතකොට මේ උරුමයේ වෙනුවෙන් මම පෙනී හිටිනවා. එන්න මම මේ ගල් අන්නාසි හොයාගෙන යනවා. ගල් අන්නාසි පිටිපස්සෙන් තියෙන කතන්දර හොයාගෙන යනවා. ඒ හොයාගෙන යනකොට මට විද්‍යාත්මකව අහුවෙන එක දෙයක් තියෙනවා. මේ අනන්නාස් කියන මේ ගහ මේක බ්‍රොමීලියා කියන ශාක්‍ය පවුලට අයිති වෙන්නේ. ඒ බ්‍රොමීලියා ශාකයට අන්වර්ථ නාමයක් තියෙනවා. සිංහල පරිවර්තනය කිව්වොත් පොළොවේ ඉපදී පොළොව අප්‍රිය කරන ශාකය. මේගොල්ලෝ කැමති වෙන්නේ උඩ හැදෙන්න. ඒ හින්දා ගලක් උඩ අන්නාසි ගහක් තියෙනවා කිව්වහම ඒ කියන්නේ පුදුම වෙන්න දෙයක් නෑ. එයාත් ඒ පවුලටයි අයිති. ගල් උඩ හැදෙන්නේ අපේ දේශගුණයට සූදානම් වෙච්චි. හැඩ ගැහුණු ශාක. ගල් අන්නාසි කියන්නේ ඒකයි. ඒකට ගල් අන්නාසි කියන්නේ. ඕන කෙනෙකුට හිතෙන්න පුළුවන් වෙනත් පැතිවල ඉන්නට මේ ටික හයිය හින්දා වෙනදි ගල් අන්නාසි කියලා. ගල් බනිස්. ගල් වෙලා. එහෙම ගල් නෙමෙයි. මේවා ගල් වල හැදෙන අන්නාසි. මේ ප්‍රභේද තුනක් අපේ අන්නාසි තියෙනවා. තාම පරිේෂණ වලට ලක් වෙලා තියෙනවද මේ අන්නාසි? කොහේ හරි. ඇයි පිටරටකින් ගෙනාපු අන්නාසියක් විතරක් බෝ කරන්න උත්සාහ ගන්නෙ? මේ අන්නාසි අපේ නෙවෙයිද? අපේකම අපෙන් නැති වෙලාද? මේ සිතුවිල්ල ඔස්සේට ගිහිල්ලා මම මේ අන්නාසි ටික මේ හොයනවා. හොයලා මම යන තැන අරගෙන යනවා. ගිහිල්ලා බෝ කරගෙන යනවා. මේ ගල් අන්නාසි මේ තියෙන රතු පාට එක. රතු පාටයි. දැන් මේ ඉදිලා හින්දා ඉදෙන්ට හිට වෙලා හින්දා කොළ පාට වෙලා තියෙන්නේ. නැත්නම් මේක තනිකර රතු පාටයි. ඉදුණාමත් රතු පාට එන්නේ. මේක විශේෂත්වය අනික් අන්නාසි වලට වැඩිය මේ මොරෙය්‍ය උඩින් ගොඩක් තියෙන බෝ වෙන්න. මේක ගැලවිලා වැටුනහම ගල උඩට හිමින් මුල් ඇදලා පඳුර බෝ වෙලා යනවා. සාමාන්‍ය මේ කොණ්ඩියකට වැඩිය මේකේ කොණ්ඩියක් දිගයි. ඊට පස්සේ ඒකම කොළ පාට එකක් තියෙනවා. ඒකෙම කොළ පාට. ඒකෙත් මේ තව ගෙඩිය පැහිලා නැහැ. මේ තියෙනවා මොරෙය්‍යෝ. ඒ මොරෙය්‍යෝ සාමාන්‍යයෙන් අනිත් අන්නාසි වල අපි ඔහොම දකින්න අඩුයි නේද? ඔව් එකක් දෙකක් හැදෙනවා. අපි පැල වලට ගන්න මුලින් තියෙනවා. මේවත් මුලින් පැල එනවා. නමුත් මේවා ගැලවිලා වැටුනහම දැන් කුරුල්ලෙක් කනවා. නැත්තම් ගහේ කවුරු හරි මේක වැහලා මේ ටික වැහලා ගල උඩ පැල වෙනවා. එහෙම මේක ව්‍යාප්ත වෙන්නේ. මට අද ගේන්න බැරි වෙච්ච එක කනගාටු වෙනවා. මම ඇත්තටම සමාවක් ඉල්ලනවා. මගේ වැරද්දක් නෙවෙයි. සබාදහමේ වැරද්ද. පරිසරයේ වැරද්දෙන් ඒක මෙතන නෑ. මේ අන්නාසි ගෙඩිය අඩි 2ක් විතර උසයි. මට අද ගේන්න බැරි වෙච්ච එක. එච්චර උසයි. ගමේ මිනිස්සු කියන්නේ එකට බෝතල් අන්නාසි. ඒක බෝතලයක් වගේ දිගයි. මහත් වෙන්නේ නෑ. ඒක මං ගියා ඊයේ. එක ඒ ගෙඩියක් තියෙද බලන්න නෑ. මල් 5ක් 6ක් තියෙනවා. පඳුරේ. ඒ කියන්නේ ගෙඩි 5ක් 6ක් ඉස්සරහට එනවා. තව මාස 3කින් විතර මෙතන මට ඒක ගියක් තියන්න පුළුවන්. ඉදිරි වැඩසටහනේ අපි බලන්න පුළුවන්කම ලැබෙයි. ගියක් තියන්න පුළුවන්. ඒ අන්නාසියේ විශේෂත්වයක් තියෙනවා. ගෙඩිය සම්පූර්ණයෙන් ඉදවල කන්න බෑ. පල්ලෙහා ටික උඩ ටික ඉදෙනකම් බලා හිටියොත් පල්ලෙහා ටික කුණු වෙලා. පල්ලෙහා ටික ඉදුණාම කනකොට උඩ ටික අමුයි. ඉතින් තේරෙනවා ඒකේ උසේ තියෙන ප්‍රමාණය බෝතල් අන්නාසි. මේවා අපේ උරුමය නෙමෙයිද? මේවා පේන්නේ නැද්ද? මේවට වගකුතු නිලධාරීන්ට. මේවා ආරක්ෂා කළ යුතු බව. අන්නේ උරුමය වෙනුවෙන් තමයි මම මේ අද මේ අරගෙන ආවේ පෙන්නන්න. මේ අන්නාසි සාමාන්‍යයෙන් පළතුරක් විදිහටත් වෙනත් ව්‍යංජනයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් නේද? ඔව් මේක අපි වෙන එළවලුවක් හැටියට.
එක දේ තියෙන්නේ මේකේ ඇඹුල් ගතිය වැඩි. මේවා ගන්නවා බොහෝ වැඩවලට. මේ හොයාගන්නවා මේක බඩේ අමාරු වලට මේක හොඳ අන්නස් එක. මේක හොයාගන්න බෑ සමහර ලාවට. මේ අන්නස් වර්ගය. ඉතින් අපි අපේ උරුමයක් හැටියටම මං හිතන්නේ මේ පැලේ හැලේ තමන්ගේ ගෙදර වත්තෙන් හදාගන්න ලේසි මේක හදාගන්න. ඇයි? මේක එච්ච පෝරවන්නේ නැහැ. ගලක් උඩ හදන්න පුළුවන්. පෝච්චි එක හදන්න පුළුවන්. හරි ලස්සනයි. ඇයි මේක හඳුන්වලා දෙන්නේ නැත්තේ කියලා මගේ ප්‍රශ්නේ. එහෙනම් මම උත්සාහ ගන්නවා අනාගතයේදී. මේ සියලුම පැල වර්ග මගේ ගොවිපලට එනවා. ගොවිපල කියන්නේ අක ගම්මානයක්. සීහල ගම්මානය. අපි නිරන්තරයෙන් කතා කරන ගම්මානය. මේ ගම්මානයේ ගොඩාක් ගල් තියෙනවා. කැලේ. අපි ආරණ්‍ය සේනාසනයකට සුදුසු කුටි හදන්න උත්සාහ ගන්නවා ඊටස්සේ. ඒ සේනාසනයේ ගල් ගොඩක් අස්සේ තියෙන්නේ. ඒ ගල් වල මම මේ ටික ඔක්කොම හදන්න තීන්දුව කරනවා. කවුරු හරි කයි. සත්තු කයි. අලියත් මේකට හරි ආසයි මේ අන්නසි කන්නේ. හදයි. මං හිතන්නේ මම උරුමය වෙනුවෙන් පෙනී හිටින්නේ ඒ ආකාරයේ. මෙවැනි උරුමයන් කුසිකාර්මික වශයෙන් තියෙන උරුමයන් සාක පරිසරයේ අපි රැකගත්තු උරුමයන් අද දවසේ මම කතා කරනවා. ඒ හින්දා මේ සාකච්ඡාව ඉදිරියේදී අපි ගම්මු තව මොනවද අපේ තියෙන උරුමයන් අපිට රැක ගන්න තියෙන විශේෂයෙන් මේ සඳහා කැපවෙච්චි රාවණා වෙනුවෙන්ම නෙමෙයි කුම්භකර්ණ වෙනුවෙන් පෙනී හිටින මං අද කුම්භකර්ණ රැකගෙන උරුමය රාවණ වෙනුවෙන් ඉස්සරහට ගේන්න පෙනී හිටිනවා. බොහොම ස්තුතියි. රාවණ පිළිබඳව කිව්වා වගේම ලොකු පිබිදීමක් තියෙන කාල සීමාවක්. හැබැයි කුම්භකර්ණ ගැන කතා කරනවාද කියන ප්‍රශ්නේ තියෙනවා. ඒක මතු කිරණ එකත් හරි වටිනවද වගේ දවසක. අපි තවදුරටත් ඒ පිළිබඳව අපේ උරුමයන් පිළිබඳව කතා බහ කරමු. ගල්ලන්නාස් ගැනත් කියන්න හුඟක් දේවල් තියෙනවා. දන්න නොදන්න අයට වටින කාරණා බොහොමයක් අද දවසේදී අපි බෙදා හදා ගන්න සූදානම් වෙලා ඉන්නවා. ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය වෛද්‍ය සජීවා හැරපත්දෙණිය මැතිණියනි දැන් මේ කතා බහට ඔබතුමිය රස ශාස්ත්‍රයත් එක්ක එකතු වෙන්න සූදානම් වෙලා ඉන්නේ. අපේ උරුමය රැක ගන්න. කොහොමද අපි ඉදිරියට යන්නේ? ඔව් ඇත්තට කන්දේගම මැතිතුමා කිව්වා වගේ අපේ උරුමය ගැන කතා කරනකොට අපේ උරුමය ඇත්තටම වසර දසදහස් ගණනක් එපිට උරුමයක් අපිට තියෙනවා. විශේෂයෙන්ම අපි රාවණ ගැන කතා කරනකොට රාවණයෝ කියන්නේ දසිස් ශාස්ත්‍ර 10කට දස්කම් පාපු විශේෂ පුද්ගලයෙක්. එතකොට ඒ පුද්ගලයාගේ විශේෂයෙන්ම කෘෂිකර්ම උරුමය ගැන අපේ කන්දේගම මැතිතුමා කතා කරන අතරදී අපිට තියෙන උරුමයක් වෙන වෙදකම විශේෂයෙන්ම වෙදකමත් එක්ක සම්බන්ධ රස ශාස්ත්‍රය ගැන ඒක අපේ කොයිතරම් අපිට වැදගත් උරුමයක්ද කියන එක ගැන තමයි මට කතා කරන්න තියෙන අවශ්‍යතාවය. විශේෂයෙන්ම අපි ගත්තාම අපි දැන් මෑත විශේෂයෙන්ම මේ ලෙඩ රෝගත් එක්ක නිරෝගීතාවය ගැන කතා කරනවා. එතකොට අපි රස ශාස්ත්‍රයත් එක්ක බැඳුණු ආයුර්වේදයේ යම්කිසි පුද්ගලයෙක් රෝගී වුණාම සුව කිරීම ගැන විතරක් නෙවෙයි. ඒ නිරෝගී පුද්ගලයා නිරෝගීතාවය දිගටම පවත්වා ගන්නේ කෙසේද කියන එක ආයුර්වේදයේ විස්තර කරලා තියෙනවා. ඒ ක්‍රියාවලිය සඳහා අපිට විශේෂ වැදගත්කමක් ලබා දෙන්නේ ආයුර්වේදයේ තියෙන මේ රස ශාස්ත්‍ර කියන අංශය. විශේෂයෙන්ම මේකේ තියෙන සකස් කරපු ඖෂධ නිසා Tamanගේ නිරෝගීතාවය දිගටම පවත්වා ගන්න විශේෂ වෙච්ච ඖෂධ දක්වලා තියෙනවා. ඒ වගේම මේ රස ශාස්ත්‍රය ගත්තාම රස ශාස්ත්‍රයේදී දැන් අද අපි බොහෝ දෙනෙක් යනවා අපේ කොහොමද ප්‍රතිශක්තිය වඩවා ගන්න කියලා. නමුත් ආයුර්වේදයේ මේක ශරීර බල ලෙසට හඳුන්වනවා මේ ප්‍රතිශක්තිකරණය. ඒ ප්‍රතිශක්තිකරණය වැඩවීම පිණිස මිනිස්සු මොන ආකාරයෙන්ද ක්‍රියාත්මක කළ යුත්තේ විශේෂයෙන්ම අපි කන ආහාර ඒ වගේම අපේ ඇවතුම් පැවතුම් ඒ වගේම ඖෂධ කිව්ව ගමන් අපේ හිතට එන්නේ ආනෑන් අපිට අසනීපයක් හැදුනහම ගන්න ඖෂධ නෑ එහෙම නෙවෙයි අපිට අපේ නිරෝගීතාවය දිගටම පවත්වා ගන්න ඒ වගේම අපිට රෝගයකින් වැළකී හිටින්න ඖෂධ ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේකෙදී ශරීර බලය රැක ගැනීමේදී අපි කියනවා සහජ බලයක් තියෙනවා. සමහරක් ඒ කියන්නේ උපදිනකොටම අපිට යම් ශක්තියක් තියෙනවා අපේ ශරීරයේ බලය රැක ගැනීම. ඒ වගේම අපි කාලජ බල කියන්නේ විවිධ කාලයත් එක්ක අපේ මේ ශරීරයේ බලය ලබා ගන්න පුළුවන්.
අපි මහලු කාලයේදී අපි කියනවා ඒ වගේ අයට රෝග හැතීම වැඩි. දැන් මේ කොවිඩ් වසංගතය ගැන කියනකොටත් අපි කියනවා විශේෂයෙන්ම මහලු පුද්ගලයන් මේකෙන් වැළකෙන්නේ. ඒ අපේ ආයුර්වේදයේ කියපු කාලජ බල. ඒ කියන්නේ මහලු කාලයේදී ප්‍රතිශක්තිකරණය අඩු වෙනවා. ඒ වගේම බාල කාලයේදී තරුණ කාලයේදී තා හොඳ ප්‍රතිශක්තිකරණයක් තියෙනවා. ඉතින් ඒවට අපි කියනවා කාලජ බල. අනිත් එක තමයි යුක්තිකෘත බල. යුක්තිකෘත බල කියන්නේ අපිට බාහිරින් අපේ කරන යම් යම් ඇවතුම් පැවතුම් ආහාර ඖෂධ මේක නිසා අපේ ප්‍රතිශක්තිකරණය වඩා ගන්න පුළුවන්. අපේ රස ශාස්ත්‍රයේ මේ යුක්තිකෘත බල ගැන ඊටාම හොඳට විස්තර කරලා තියෙනවා. මොනවයින්ද? ඒ කියන්නේ අපේ ඇවතුම් පැවතුම් ආයුර්වේදයේ විස්තර කරලා තියෙනවා උදේ නැගිටීම. ඒ වගේම අපේ ආහාර ගැනීම, අපේ නිින්ද, ඒ වගේම අපේ ජල ස්නානය, අපේ ව්‍යායාම කොහොමද කරන්නේ? මේ ආකාරයෙන් දවස කොහොමද ගෙවා ගන්න? ඒ දවස නිවැරදි විදිහට ගත කිරීම අපි ඒවට කියනවා දිනචර්යා. පැහැදිලිව දක්වලා තියෙනවා කොහොමද අපේ මේ නිරෝගී පුද්ගලයෙක් හැටියට දවස ගෙවන්නේ. ඒ වගේම අපේ දක්වලා තියෙනවා ආහාර, ඒ ඍතු අනුව ආහාර වෙනස් වීම කොහොමද? ඒ වගේම සමහරක් අවස්ථාවලදී ඒ දේශයට සුදුසු ආහාර මොනවද? ඒව ගැන දක්වලා තියෙනවා. ඒ වගේම යම්කිසි ඇවතුම් පැවතුම් අපි නිින්දට යනකොට කොච්චර නිදා ගන්න ඕනද? අපි ජලපානය කොයි ආකාරයෙන් කරන්න ඕනේද? මෙවැනි දේවල් පැහැදිලිව විස්තර කරලා තියෙනවා. ඇත්තටම මේවා තමයි අපේ උරුමයන්. මේ උරුමයන් අපි ඇත්තටම අපි ඒ ආකාරයෙන් ඒ නියමාකාරයෙන් මේ වගේ දේවල් පිළි නොපැද්ද නිසා ස්වභාව ධර්මයෙන් විවිධාකාර දඬුවම් පුද්ගලයන්ට ලබා දෙනවා. මම හිතන්නේ මෙවැනි වසංගත තත්ත්වත් අපේ ඒ ආහාර ඇවතුම් පැවතුම් ඖෂධ මේවා වෙනස් වීම නිසා ස්වභාව ධර්මය අපිට කරන යම් තරවටු කිරීමක් කියලා මට කියන්න පුළුවන්. ඒ හින්දා ඇත්තටම මේ අපේ උරුමයන් මෙතුමා සඳහන් කරපු කෘෂිකර්මය, ඒ වගේම අපේ පරිසරය මේවා ගැන අපි වඩා හොඳින් කතා කරලා මිනිසුන්ගේ නිරෝගීතාවය පවත්වා ගන්න මේවා කොහොමද උදව් වෙන්නේ කියන එක අපි ඉදිරියේදී කතා කරගමු. බොහොම ස්තුතියි. අපිට තරවට්ටුවක් කරලා තියෙන ඔබතුමිය කිව්වා වගේම පරිසරය සමස්ත ලෝකයටම අපි හැමෝම එක තැනකට කොටු කරලා තියෙනවා. අපිට පාලනය කරන්න බැරි මට්ටමකට පරිසරය අපිව අද දවසේදී පාලනය කරනවා කියන එකට හොඳම උදාහරණය වර්තමාන කොවිඩ් තත්ත්වය. මේ හැම දෙයක් එක්කම අද දවසේ පරිසරය පිළිබඳව ටිකක් වැඩිපුර අපි කතා බහ කරන්න සූදානම් වෙනවා. අපේ උරුමය පිළිබඳව කතා බහ කරද්දී. ඒක නිසාම තාමරාශි වික්‍රමනායක නීතිචිතුමියට අපි ආරාධනා කරන්නේ ඔබේ පැත්තෙන් අපේ කතා බහට එකතු වෙන්නේ කොහොමද කියන කාරණාව දැනගන්න. ඔව් දැන් අපි පරිසරය ගැන සාකච්ඡා කරොත් දැන් අපේ කන්දේගම මැතිතුමා කෘෂිකර්මාන්තය පිළිබඳ සාකච්ඡා කරා. ඊට පස්සේ අපේ වෛද්‍යතුමිය සාකච්ඡා කරා මේ කොහොමද අපි යහපත් ජීවන රටාවකට හුරු වෙන ආකාරය අපේ ආහාරත් සමගම. ඉතින් මේ කෘෂිකර්මාන්තය ගැන ගත්තොත් අපිට සුවිශේෂීම සත්ව කොට්ටාශය ගැන කතා කරන්න ඕනේ මේ ගව සම්පත ගැන. අපි කෘෂිකර්මාන්තය ගැන ගත්තොත් දැන් අපි රාවණ රජතුමාගේ කාලේ ඉඳලා අපිට ඔය සාහිත්‍ය කෘති පරිශීලනය කරලා බලද්දී අපිට පැහැදිලි වෙනවා මේ සත්ව බිලි පූජා වගේ දේවල් වලට අතීතයේ ඉඳලම මේ රාවණ රජතුමා විරෝධත්වයක් දැක්වුවා. තාඩකා සමග එකතු වෙලා ඉන්දියාවේ තිබුණු මේ සත්ව බිලි පූජා බොහෝමයක් නවත්තන්නට කටයුතු කරා මේ ගව ඝාතනය වගේ දේවල්. ඉතින් එතනදී මම කැමතියි එක්තරා කෘතියක් පිළිබඳව දැන් කෘෂිකර්මාන්තය පිළිබඳව සාකච්ඡා කරපු නිසා කතා කරන්නට ගෝරත්නය හෙවත් ගවසිද්ධිසාරය කියන කෘතිය. මම හිතන්නේ ඔබට පේනවා ඇති දැන් අපේ වෛද්‍යතුමියත් අද සිටින නිසා මේ ගෝරත්නය හෙවත් ගවසිද්ධිසාරය කියන මේ කෘතිය ඔබ කියවලා බැලුවොත් මෙහි සඳහන් වෙනවා මේ ලංකාවේ ගවයන් වෙනුවෙන් කරපු වෙදකම පිළිබඳව. දැන් අපේ සතුන්ට කරන වෙදකම දැන් අපේ රාවණ අවදියේ ඉඳලා රාවණ රජතුමාගේ අවදියේ ඉඳලා එන අපේ හෙළ වෙදකමේ ඉතාමත් වැදගත් අංගයක් තමයි මේ සතුන්ට කරන වෙදකම. දැන් අපි ගත්තොත් බුද්ධදාස රජතුමා රෝගී වෙච්ච සර්පයෙක්ගේ ඇතුළේ තිබුණු ගෙඩියක් ඉවත් කරා සැත්කමකින්. ඉතින් ඒ වගේ සතුන් වෙනුවෙන් කරපු වෙදකමක් තියෙනවා. ඉතින් මේ ගෝරත්නය හෙවත් ගවසිද්ධිසාරය ප්‍රධාන වශයෙන් මේ ගවයන්ට තියෙන ලෙඩ රෝග පිළිබඳව සහ මෙහි දක්වලා තියෙනවා මේ ගවයන්ට අපි දරුවන් වගේ ආදරය කරන්න ඕනේ කියලා. එහි කියන්නේ මෙලෙස මුනි නම කොට සතහට පිහිට වෙන්නට ගව රෝග දුරු කොට ළමයි මෙන් කරුණාව මුල් කොට. ඉතින් ප්‍රධාන වශයෙන් අපි කෘෂිකර්මාන්තයත් එක්ක ගත්තොත් මේ ගවයාට සුවිශේෂී අපි ස්ථානයක් ලබා දිය යුතුයි. ප්‍රධාන ගව වර්ග 8ක් ගැන මෙහි දක්වලා තියෙනවා. මිනිස් කුල ලෙසින් ගවයන් ගේද අවෙනි උසස් රජ වෙළඳ බඹ ගොවි 4වැනි වෙසෙස් 3කි ගජ සිටු පෝසත නමිනි මෙලෙස් කුල 7කි ගව ජාතිය ගුණෙනි. එතකොට මෙහි දක්වලා තියෙනවා රජ කුලය, බ්‍රාහ්මණ කුලය, වෙළඳ කුලය, ගොවි කුලය, ගජ කුලය, සිටු කුලය, උපෝසත කුලය කියලා ගවයන්ගේ කුල 8ක් සහ එක් කුලයට අදාළව අපි කොහොමද මේ ගවයන්ව හඳුනගන්නේ කියන එක. ඒ වගේම තමයි අපි ගත්තොත් ගවයන්ට තියෙන ලෙඩ රෝග. දැන් අපි කන් වලින් පටන් ගත්තොත් කන්නාලි හැටියට තමයි හඳුන්වන්නේ. කන් ආශ්‍රිතව ගවයන්ට ඇතිවෙන රෝග මොනවද?
ඊට පස්සේ අපි ගත්තොත් වෙප්පු සහ අඩප්පන් හැටියට වෙනම රෝග ලක්ෂණ අඳුන්වලා දීලා තියෙනවා 4448ක්. එතකොට ඒ වෙප්පු සහ අඩප්පන් වලට අපිට වෙන වෙනම අපි ප්‍රතිකාර කරන්න ඕනේ කොයි ආකාරයටද කියන එක මෙහි සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි ගත්තොත් ගවයන්ට ඔය ඒ කියන්නේ ගව පැටියන් ලැබෙන්නේ නැති වඳ දෙනුන් ඉන්නවනේ. එතකොට වඳ දෙනුන් වෙනුවෙන් අපි කරන්න ඕනේ ප්‍රතිකාර මොනවද? නාඩි ශාස්ත්‍රය ඇසුරෙන් අපි ගවයන්ට ප්‍රතිකාර කරන්නේ කොහොමද? ඊට පස්සේ ගව පැටව් ඉපදුනාට පස්සේ මේ ගව පැටවුන්ට වන විවිධ රෝගාබාධ පණු රෝග වෙන්න පුළුවන් ඒ ආදී නොයෙකුත් රෝග. ඊට පස්සේ මන්ත්‍ර යන්ත්‍ර ශාස්ත්‍රය භාවිතා කරලා ඔය අපි දන්නවනේ ගවයන්ගේ අපි විවිධ යන්ත්‍ර ඇඳීම සිද්ධ කරනවා කියලා. ඉතින් ඒ වගේ යන්ත්‍ර ගණනාවක් මේ කෘතිය ඔබ පරිශීලනය කරොත් මන්ත්‍ර බොහෝමයක් ඔබට දැක ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔබ සමහර විට සත්ත්ව පාලනය කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ කෘෂි කර්මාන්තයේ නියැලෙන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ගවයන්ට මේ කියන්නේ ආදරය කරන පරිසරවේදියෙක් වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔබ ගෝරත්නය. ගෝ කියන්නේ ගවයන් කියන්නේ රත්නයක්. එහෙම නැත්නම් සම්පතක්. ඉතින් මේ ගෝරත්නය හෙවත් ගවසිද්ධිසාරය කියන කෘතිය ඔබ අනිවාර්යයෙන්ම පරිශීලනය කරන්න. ඉතින් අපි දැන් ගවයෝ ගැන කතා කරාම මේ ගවයන්ගේ කුලේ හිටපු විශාලම සතා කවුද? අද අපේ ලංකාවේ අපිට දැක ගන්න හැකියාවක් නැහැ. කරණමින් ගවරා පිටට පැනගත් ඉඳුරා රාවණ හෙළසුරා අගින් ගෙන ගෙල ලීය අඹරා. දැන් මේ කවිය ඔබ අහලා ඇති මේ අරිසෙන හොබුදු ශූරීන් රචනා කරා ඉරහඳ නැගි රට කියලා කෘතියක්. මේ ඉරහඳ නැගි රට යටගිය වංශය කියන කෘතිය මේක පුස්තකාල වලින් ඔබට පොත් සාප්පුවල නම් මිලදී ගන්න හැකියාවක් නැහැ. මෙහි ඉතාමත් අලංකාර කවි ගායනා තියෙනවා අපේ යටගිය වංශය පිළිබඳව. ඉතින් ඔය ගවර පොරේ කියන්නේ අතීතයේ හිටපු වීරයන් මේ Tamanගේ ශක්තිය උරගා බලන්න මේ ගවරුන් සමග සටන් කරා. ඉතින් ඉතාමත් විචිත්‍රාත්මකව මෙහි දක්වලා තියෙන ඔය ක්‍රීටේ මීනෝස් රජුගේ මිනටෝර ගවයා සහ රාවණ රජු අතර ඇති වුණු සටනක් පිළිබඳ තමයි මේ කෘතිය දක්වලා තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට ඔය ගවරා කියන වචනේ හමු වෙනවා ගව කුලයේ සිටපු විශාලම සතෙක් හැටියට ගවරා. ඉතින් ඔබ ඒ වගේම මේ ඉරහඳ නැගි රට කෘතිය මේ පිළිබඳව ඔබ අවධානය යොමු කරොත් ඔබට දැක ගන්නට පුළුවන් දැන් මේ කියවන්නට හැකියාවක් තියෙනවා අතීතයේ හෙළදීපයට භාවිතා කරපු නම් හෙළ අසුර අධිරාජ්‍ය, ඒ වගේම රාවණ රජුට භාවිතා කරපු විවිධ නම් දැන් රණ රාවණ, රාජාති රාවණ, විරු රාවණ, මනු රාවණ ඔය වාදී වශයෙන් රාවණ රජුට කියපු විවිධ නම් සහ මේ රාවෝ පෙළපත සහ ඊජිප්තුවේ පාරාවෝ පෙළපත මේ සියලුම කරුණු ඔබට දැක ගන්නට පුළුවන්. ඒ වගේ හෙළ අක්ෂරමාලාවේ විකාශනය, ස්වස්තිකයේ විකාශනය සහ මේ ගෝරත්නයේ තියෙන යන්ත්‍ර අපේ හෙළ අක්ෂරවල මූලාරම්භයට හා සමාන කියන කාරණේ මෙහි තුලින් සාධක සහිතව පෙන්වලා තියෙනවා. ඉතින් ඔබ කියවිය යුතුම පොතක් හැටියට ඉරහඳ නැගි රට මට හඳුන්වන්නට හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේ මම කැමති දැන් ඔය අපි ගවර ගැන කතා කරපු නිසා රොබර්ට් නොක්ස්ගේ එදා හෙළදිව ඔබ පරිශීලනය කරලා බලන්න 10 වෙනි පරිච්ඡේදයේ මේ ගවර කියන්නේ කවුද? ඔබට දැන් ඡායාරූපයක් පේනවා ඇති ගවරව. ඒ කියන්නේ ඔය දැන් අද ලංකාවේ ඔය සතා දකින්න ලැබෙන්නේ නැහැ. ඔය බයිසන් කියන සතාගේ රූපයක් තමයි ඔබට දැක ගන්න හැකියාවක් තියෙන්නේ. උනාට ලංකාවටම ආවේනික වෙච්ච ගවරෙක් ඉඳලා තියෙනවා. දැන් රොබර්ට් නොක්ස්ගේ එදා හෙළදිවේ 10 වෙනි පරිච්ඡේදය ඔබ බැලුවොත් එහි පරිවර්තනය එහි දක්වලා තියෙනවා. ලක්දිව වනාන්තරවල ගවයාට බොහෝ සෙයින් සමාන වූ ගවරායයි කියනු ලබන සතෙක් ජීවත් වෙයි. මා සිතන හැටියට ඌද ගව ගණයට අයත් සිව්පාවෙකි. මේ සත්වයාගේ පිට මුදුනේ කෙලින්ගේ රළු නහරයක් වෙයි. උගේ පාද සතරෙහි උඩු කොටස සුදුය. රජතුමා සුරතුළුන් හැටියට ඇති කළ සත්ව සංහතියේද මේ වර්ගයේ එක් සතෙකු සිටින දුටුවේ. ඒ කියන්නේ රොබර්ට් නොක්ස් දැන් ඔය උඩරට යුගයේ 1800 ගණන් වල කියන්නේ උඩරට රාජධානිය කියන්නේ බ්‍රිතාන්‍යයන් යටත් වෙන්න කලින් ඔහු වාසය කරලා තියෙනවා. රොබර්ට් නොක්ස් දැකලා තියෙනවා මේ කියන විදිහට ගවරෙක්. දැන් අද ඔබට බොහෝ ස්ථාන ලංකාව ආශ්‍රිතව දැක ගන්න හැකියාවක් තියෙනවා. ඔබ ඔය ශ්‍රීපාද ස්ථානයේ ආශ්‍රිතව ගියොත් එහි තියෙනවා ගවර විල කියලා තැන්නක්. ගවර මානා කියලා වෙනම පැලෑටි වර්ගයක් තියෙනවා. ඒ වගේම ගවර එළිය, ගවර කැලේ ඔය වගේ මේ ගවර කියන වචනය යොදාගෙන අපිට ඒ කියන්නේ බොහෝ තැන් ලංකාව තුල තියෙනවා. ඔබට තවත් මං කියන්නම් ඔබ මේ ගැන හොයනවා නම් මං කියන්නේ මේ හෙළබිමෙන් දැන් වඳ වෙලා ගියත් සත්ව කොට්ටාශ රාවණ යුගයටත් පෙර ඉඳලම ලංකාව තුල ජීවත් වෙලා තියෙනවා. සර් ජෝන් ඩොයිලිගේ අපි ඩොයිලිගේ දින පොත කියලා තියෙන්නේ. මේක ඔබට අන්තර්ජාලයෙන් කියවන්න හැකියාවක් තියෙනවා. ඒකයි මම මේක ඔබට ගෙනාවේ. කියන්නේ මුල් පිට ඔබට හොඳට පරිශීලනය කරන්න පුළුවන් අන්තර්ජාලයෙන්. දැන් පුස්තකාල වලට දැන් මේ කොවිඩ් තත්ත්වයත් එක්ක ගොඩාක් යන්න
අමාරු නිසා. ඉතින් එහි දක්වලා තියෙන විස්තරයක් there is also a species of animal called gavara about the size of a half grown buffalo and much the same color but with its horns hanging down. It is very seldom seen because it studiously avoids man and runs away at the very scent of him. දැන් මේකේ දක්වලා තියෙන විදිහට මේ ඩොයිලිගේ දිනපොතේ දක්වලා තියෙනවා මේ ගවරාගේ ස්වරූපය සහ මේ මිනිසුන්ව මගහරිමින් තමයි මේ ගවර ගිහිල්ලා ජීවත් වෙලා තියෙන්නේ. ඒ වගේම කියනවා it is said that a gavara was once caught and sent to Kandy. It died about a month afterwards. ඒ කියන්නේ එක ගවරෙක්ව අල්ලගෙන නුවරට අරගෙන ඇවිල්ලා තියෙන අවස්ථාවකදී එතනින් මාසයකට පස්සේ මේ ගවරා මිය ගිහිල්ලා තියෙනවා කියලා මේ ජෝන් ඩොයිලිගේ දිනපොතේ දක්වලා තියෙනවා. ඉතින් ඔබ කියවීමට කැමති කෙනෙක් නම් ඒ වගේම ඔබට මෙන්න මේ කෘතියත් කියවන්න හැකියාවක් තියෙනවා 11 years in Ceylon. මේ සියලුම දේ අන්තර්ජාලයෙන් ඔබට PDF හරහා ලබා ගන්න පුළුවන් මේජර් ෆෝබ්ස්ගේ. ඒතර මේ මේජර් ෆෝබ්ස්ගේ පොතෙත් ඔහු ගවරව හඳුන්වලා දීලා තියෙන්නේ ගෞරා හැටියට. දැන් ඔය ගවරාගේ විද්‍යාත්මක නාමය ගත්තොත් එහි බයෝබොස් ගෞරස් සිංහලෙවුස් කියලා තමයි ගවරාව හඳුන්වලා තියෙන්නේ. ඒතර මොහු දක්වලා තියෙනවා ගවර හැටියට හඳුන්වලා තියෙන සතා ගෞරා කියලා තමයි කියන්නේ. ඔහු දක්වලා තියෙන විදිහට one of the range of plains that extend among the hills between Nuwara and Adams Peak is called Gaura Elia. This name it is said to have obtained in consequence of a large and fierce animal called a gaura which was caught there about 50 years ago. මොහු කියන විදිහට ඇඩම්ස් පීක් එක කියන්නේ ශ්‍රීපාදස්ථානයේ සහ හෝටන් තැන් අතර එකල හඳුන්වලා දීලා තිනවා ගෞර එළිය කියලා. මේ ආශ්‍රිතව ගවරා කියන සත්වයා ජීවත් වෙලා තියෙනවා කියන එක. ඉතින් ඒ වගේම තමයි ඔය තවත් කෘතියක් ඔබට පරිශීලනය කරන්න හැකියාවක් තියෙනවා Sketches of the Natural History of Ceylon කියන කෘතිය සර් ජේම්ස් එමර්සන් ටෙනන්ගේ. ඔහුත් දක්වලා තියෙනවා ඔහුට එක්තරා ගැමියෙක්ව හම්බුණා මේ විශේෂයෙන්ම ඔය හෝට් 1859 වගේ කාල පරිච්ඡේදය තුල මේ හෝටන් තැන්ව ආශ්‍රිතව ජීවත් වුණ ඔහුත් ගවරුන්ව දැකලා තියෙනවා කියන එක. ඉතින් ඒ අනුව අපිට පැහැදිලි වෙනවා ගවරා කියන සත්වයා ලංකාව තුල ඉඳලා තියෙන ඔබට දැන් ඡායාරූපයක් පේනවා ඇති. අදටත් ඔබ ගියොත් ශ්‍රීපාදස්ථානයේ අසර තියෙන ගවරවිල තැන්නට ඔය මස්කෙලි ඔය ආශ්‍රිත දියඇලි කිහිපයක්ම ඔය ප්‍රදේශයේ ආශ්‍රිතින් උතනින් තමයි ආරම්භ වෙනවා කියලා කියන්නේ. ඉතින් දැනට අපිට මේ සත්ව කොට්ටාසය ගෞර සිංහලෙවුස් කියලා හඳුන්වන මේ සත්ව කොට්ටාශ අපට අද දැක ගන්නට හැකියාවක් නැහැ. නමුත් අපේ දැරණියගල මහත්මයා ඔය එවකට ලංකාවේ කෞතුකාගාර අධ්‍යක්ෂක 1900 සහ 1976 අතර තමයි එතුමා ජීවත් වෙලා තියෙන්නේ. 1936 ඉඳලා එතුමන් මේ විවිධ පරීක්ෂණ කරලා ලංකාවේ ප්ලයිස්ටෝසින් යුගයේ ජීවත් වුණු සත්ව කොට්ටාස ගැන. එතකොට එතුමා මේ ගවරුන්ට අදාළ අස්ථි කොටස් පවා ලංකාව තුලින් හොයාගෙන තියෙනවා. ඉතින් අපිට වැඩසටහන ඉදිරියේදී මේ පිළිබඳ තවදුරටත් සාකච්ඡා කරන්න පුළුවන්. ඉතාමත් හොඳ තැනකට අපි ආවා කියලා හිතනවා. ගවරා ගැන කතා කරනකොට කන්දේ මොනවද අපේ රටේ හිටපු දැනට අපෙන් වඳ වෙලා ගිහිලා තියෙන නමුත් සාධක සාක්ෂි ඇතිව කතා කරන්න පුළුවන් තැන් බොහොමයක් තියෙනවා. ඒත් එක්කම තමරාජ් මහත්මයා ඉදිරිපත් කරපු කෘති ගණනාවක් ඉදිරිපත් කරා. ඒවා බොහොම සමීප දසුන් අපි ලබා දුන්නා. ඔබට පුළුවන් පරිශීලනය කරන්න අපේ ඉතිහාසය පිළිබඳව හොයාගෙන යනකොට දකින්න අපිට හොයාගෙන යන්න තැන් කොච්චර තියෙනවද කියන එක දැන් පැහැදිලි වෙනවා. මේ කතාබහ ආරම්භක විනාඩි කිහිපෙ විතරයි අපි තවමත් රැඳලා ඉන්නේ. අවසර පතන ඔපෙන් කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් පස්සේ අපේ ඉතිහාසයේ උරුමේ වටිනාකම් තවත් හොයාගෙන යන්න අපි සූදානම්. තනියම නෙමෙයි ඔබත් එක්ක. වසර 5000ක් පුරාවට මහ පොළව මත වැළලී ගිය ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක අභිමානනීය හෙළිදරව්ව අපට අමතක වගේ අපේ පරපුරේ ලේ උරුමයේ සත්‍ය කතාව රාවණා මොන දේ අමතක කරත් ලේ උරුමය අමතක කරන්න බෑ. ඒ අමතක කරන්න දෙන්නත් බෑ. ඒක නිසා තමයි Voice of Asia මාධ්‍යාලය සිත TV නාලිකාව වටිනාම ගුවන් කාලයක් වෙන් කරන්නේ අපේ උරුමය වාග්නයකට. ඒ ගමන් මගේ තවත් එක පියවරක් මේ විදිහට අපි ඉදිරියට තව මිනිත්තු අතරතුරයි විරාමයකට ගිහිල්ලා ඔබ යාලිත් මුණ ගැහෙන්නේ. කන්දක මහත්තයා දැන් අපි ආහාර රටාවල් පිළිබඳව ටිකක් කතා කරා. අපේ නැති වෙලා ගිහිල්ලා තියෙන එහෙම නැත්නම් අපි අතර තමත් මේ රටේ තවමත් තියෙන නමුත් අපි දන්නේ නැති තත්ත්වයකට දැන් පත් වෙලා තියෙන සාධක සහිතව ඔබ ඉදිරිපත් කරා අපේ මන්නාසි වර්ගයක් පිළිබඳව. අපි එතනින් එහාට කතා කරමු. ඒත් එක්කම මේ දේශයට ගැලපෙන ආහාර එහෙම නැත්නම් මේ ප්‍රදේශ වලට ගැලපෙන ආහාර එදා අපි හරියට පාවිච්චි කරා කියලා කිව්වා අපේ වෛද්‍යතුමිය. හැබැයි අද ඒතනුත් අපිට ටිකක් වෙනස් වෙලා තියෙනවා. ඔබතුමාට ඇති කියන්න කතා කරන්න මොකක්ද ඒවා? ගවරගෙන් පටන් ගත්තොත්
මම හුඟක් වෙලාවට සාධක හොයන්නේ ජනප්‍රවාදේ. මම පුංචි කාලේ අපේ ගමේ ගම්වල ඉන්න සුවිශේෂ පුජ්‍යලයන්ගේ ගතිගුණ අනුව නම් උන්ට පටබැද්දපු බව දැක්කා. ඒවට කියන්නේ නම් වන. නමට වර්ණාව. එන්න එපා නම් වනන් කියන්නේ. තේන තාත්තා දුන්න නම වෙනයි. ඔහු හැසිරෙන ආකාරයෙන් තව නමක් ගමේ මිනිස්සු කියනවා. එහෙම එක නමක් තමයි එක නමක් තමයි ගවර. සමහර මිනිස්සුන්ට කියනවා ගවර. දැන් ඇත්තට මං හිතා හිටියේ මේ ජවය. ඉතින් ජවයටයි මේ කියන්නේ කියලා නෑ. ගවර ගැන ජනප්‍රවාදයේ තියෙන කතාවක්. ඔහුගේ දිව ගොරෝසුයි. එයාට ලෙව කාලා මස් ඇටේට එනකම් මස් ගන්න පුළුවන් කියලා. ඔය කියන්නේ ඔහු මාංශ බස්සක සහ ශාක බස්සක අතර හිටපු සතෙක් දෝ කියන එක පරිේෂණ අපිට කරන්න වෙයි. මේ ඔස්සේ මේ පරිේෂකයෝ ගියොත් හොඳයි කියලා හිතනවා. හරියට ගවර වාගේ. ගවර වාගේ කියන්නේ බොහෝම ආදරේ පෙන්නනවා. හැබැයි දන්නේ නැහැ මේ අනතුර ඒකේ සිද්ධ වෙන්නේ අනතුරක් කියලා ඒ ආදරේ. මේ වචනේ හරි වැදගත්. ජවර ගැන මට හම්බෙච්ච වචන වලින් ගවර වාගේ කියලා. ආදරේ කරලායි මරන්නේ. ඒ හින්දා මේ ගවරා ඔය හැමතැනම ලංකාවේ ඉඳලා තියෙන වැඩි හරියක් නුවරඑළිය පැත්තේ ඉඳලා තියෙන්නේ. මම හිතන්නේ ඉන්දියාවේ කඳුකරේ ඉන්න අර හරකෙක් ඉන්නවා හිම අසේ යන්න පුළුවන් අරක. එතකොට ඒත් සමාන අපේ කඳුකරේ හිටපු හරකෙක් වෙන්න ඇති. පස්සේ කාලෙකදී මම හිතනවා අපේ කුළු හරකා එයාගේ නෑදෑයද. මේ සාමාන්‍ය අපි ගාව ඉන්න හරකා ඔක්කොම අමතක වෙලා ගිහිල්ලා. අපි හරකෙක් ගැන ඇහුවොත් මේ හරකෙක් ගැන එක්කෝ නිලි රවි එක්කෝ තොරති මේ වගේ නම් තමයි ඉදිරිපත් කරන්නේ. ඒගොල්ලෝ විදේශයෙන් ලංකාවට ගෙනපු හරක්. ඔය එක හරකෙක් ඉන්නවා නිලි රවි හරකගේ කකුල සුදුයි, නට්ට කෙලවර සුදුයි. තමයි එයා දැකලා අපේ ගවරෙක්ද කියලා හිතන්න තියලා තියෙනවා කට්ටිය. මොකද ඒ හරකත් ලොකුයි. එහෙම හිතන්න. නමුත් කවුරුත් අපේ අමතක කරපු එකක් තියෙනවා නීති දුරුමිය මම කියන්න ඕනේ. හරි ආදරේ මම ඒ හරකට. ඒ අපේ වගුරු මීහරකා. එයා තමයි ශ්‍රී ලංකාවේ අපිට දැන් ඉතුරුලා ඉන්න හරකා. වගුරු මීහරකා. එයා වගුරු වල තමයි ලගින්නේ මඩ වගුරු වල. එයා තමයි අපේ කුඹුරු හැවේ. හොයාගන්න බැරි වෙයි. දිග අඟක් තියෙන අනික් මීහරකුන්ගේ අඟ බොහොම කෙටි. අපේ මීහරකගේ අඟ ගොඩාක් දිගයි. ඒ මීහරකා කොහෙද ඉන්නේ කියලා හොයන්න ඕන. මම පෙන්නනවා දැන් මංගාව ඉන්නවා. මංගාව කියන්නේ මං ආශ්‍රිත මම සීහල ගම්මානේ තියෙනවා. ගම්මානේ ආශ්‍රිතව මම ඔය ටික තෝරගත්තේ මේ කාරණාවත් එක්කලා. ඒ මිනිස්සු තාමත් ඒ හරක හදනවා. මම කොළපාගනවා. කොළපාගනවා කියන්නේ ගොයම් පාගනවා. බලන්න පුළුවන් මේ පින්තූර. ඒ වගුරු මීහරකගේ. බොහොම ඊළ හෝ අපහෝ කිව්වම නවතින මේ මීහරකා ආරක්ෂා කළ යුතු උරුමයක් වෙනුවෙන් ආරක්ෂා කළ යුතු කාලය ඇවිල්ලා. මට ඉඩක් නැති වුණත් සීහල ගම්මානය තුල මේගොල්ලෝ හදන්න ඒ අවට ඉන්න මේ හරක් හදන අයට මම උදව් කරනවා. බැරිකමක් වුණොත් ඒ හරක් හදාගෙන යන්න මම උදව් කරනවා. මම රැකගත යුතු නිසා. මුළු කොත්මලේ ගත්තාම කොත්මලේ ප්‍රදේශයේ කොත්මලේ බැම්ම හින්දා කොත්මලේ අතාරින්න සිද්ධ වෙනවා මිනිස්සුන්ට. ඒ කොත්මලේ හිටිය ඔක්කොම මිනිස්සු ගා ඔය හරක් නගුල ඇදගෙන යන සැන ඉඳලා ගොයම් පාගන තැනට එනකම් මහා මෙහෙයක් කළේ මේ හරකා. ඒගොල්ලන්ට ඉඩම් හම්බ වෙනවා මහවැලියේ. හරකුත් තරම් එනවා ගෙනියන්න. ඇයි මහවැලියට? මහවැලිය කියනවා එහි හරක් නැහැ. හරක් ගෙනියන්න තානා. ඒ හරක් අතෑරියා. කැලේට අතෑරියා. දැන් කුළු හරක් හැටියට ඉන්නේ ඒ හරක් ටික. දැන් කොත්මලේ පැත්තට ගිය මිනිසුන්ට අර මහා කැලෑවේ ඉන්න මේ හරක් රෑනවල දකින්න පුළුවන්. ඒ ගියේ ඒගොල්ලන්. කැලේට අතෑරපුවා. මහවැලියෙන් පහසුකමක් දුන්නේ නැහැ කමතක් හදන්න. මහවැලිය කොහෙවත් කමතක් නැහැ. කමත තිබ්බොත් අපේ උරුමය කියවෙනවා. කමතයි අපේ උරුමය කුසිකර්මය. ඒකෙයි අපි අර සියලු සලකුණු ලකුණු මහා භක්තියකින් කමතේ මේ ටික කරන්නේ. එහෙම හිටියොත් තමයි අපිට මේ වගුරු මීහරකගේ අගේ තේරෙන්නේ. අනික් මීහරකුන්ට මේක කරන්න බෑ හාන්න. අපි ගොන් කණුවක් හිටවලා ඒ කණුවේ මුලින්ම නායක හරකා ගැට ගහලා බොහොම පළපුරුදු තියෙන එයාට මුදුනා කියලා අලුතෙන් පුරුදු කරන හරකා හරක් රෑනේ කෙලවට ගැට ගහලා කලාතය කියලා ඒ මැද තියෙන හරක් ටික දෑතුරෝ ටික පෙළ ගහලා අපි පුරුදු කරනවා සමාජයේම හරකා දක්කගෙන යන්න කමතේ මේක දිගේ. අපි පුංචි ළමයි හැටියට අපිට තිබුණ දෙයක් තමයි හරකව පරිස්සමෙන් මේකේ කරකෝන එක. පරිස්සමෙන් කියන්නේ වැඩි වේගෙන් දිවුවොත් අර කලාතය දන ගහනවා. කෙලවරේ දන ගැහුවොත් කොළ පාගලා ඉවරයි.
එයාට හතිවට්ටන්න නැතුව පරිස්සමට අරන් යන්න ඕනේ. ඒකම ගොම්පස් දානවා. ගොම්පස් කියලා කියන ගෞරවීය නාමයෙන් සලකන්නේ. අපේ වැඩේ ගිහිල්ලා මැඩුවන් ටිකත් අල්ලගෙන ගොම්පස් ටික අරගෙන ගිහින් පරිස්සමෙන් දාන්නේ. ඒ ගොම්පස් ගන්න හරක නවත්තපුවම හරක් රෑනම නවතිනවා. බලන්න මේ සම්බන්ධය. මේවා කොහොමද අපේ කට්ටිය මේ දකින්නේ? කොහොමද ඒවා තේරෙන්නේ කාටවත්? එහෙනම් පින්තු පේනවා මම ගොම්පස් අල්ලනවා එතන අපේ කට්ටිය මම ගොම්පස් අල්ලනකන් නවත්තගෙන ඉන්නවා රැළ. මෙන්න මේවා තමයි අපේ උරුමයේ හැටියට රකින්නේ. කමත නැති කලේ ඕකට. උරුමයේ විනාශ කිරීම සඳහා මහවැලි ජනපද තුල හරකෙකුට ගෝචර අර මේවත් නැහැ. මොකද හරකුණ්ඩ තනකොළ කඩ වෙන් කරන්න එපා. ඔච්චර ඉඩම් තියෙන එකේ දැන් ඉඩම් තියෙනවා නෝන තමයි දැන් පේන්නේ මහවැලි ඉඩම් තියෙනවා කියලා. ඇයි ඒ ඉඩම් ගවයන් වෙනුවෙන් වෙන් කළේ නැත්තේ? ඇයි ඒ ගවයෝ ටික හැට අරන් යන්න දුන්නේ නැත්තේ? එහෙමනම් ට්‍රැක්ටර් වල මේ ට්‍රැක්ටර් දාපු කම්පැනි වල වැඩක්ද මේක? හිතන්න තිබුණා මේ කට්ටියට. හරිම තැන ඉන්ජෙක්ෂන් එක ගහලා තියෙනවා. ඔව් හිතන්න තිබ්බා. ඒක හිතන්නේ නැතුව අපේ උරුමේ උදුරගත්තා කියලා කියනවා. මේ රටේ ඉඩම් වලින් 3න් 2ක් විතර අයිති කරලා තියෙන මහවැලි අධිකාරියට. විශාල ප්‍රමාණයක් මහවැලි අධිකාරිය. ඇයි ඒ? ඉඩම් අයිති අපේ උරුමයක්. රජුරවන්ට ඉඩම් අයිති. රජුරවන්ට අයිති ඉඩම ආරච්චිලා නැත්තම් දිසාවෙනට බෙදලා දුන්නා මිසක ඉඩම් වල ඔප්පුවල් දීලා දුන්නේ නැහැ. ඇයි ඒ? රජුරුවතේ තියාගත්තේ නැත්තම් මේ ඉඩම් මොනකට මොනවා වෙයිද කියලා දන්නේ නැහැ. යාපනයේ පැත්තේ නම් ඒගොල්ලෝ දේශවලා මේ නීතිය තමන්ගේ කට්ටියකින් පිට ඉඩම විකුණන්න බෑ. හැබැයි මෙහෙ තිබ්බොත් මේක විදේශිකින් විකුණන්න පුළුවන්. රජුරුවන්ගේ ඉඩම බලහත්කාරයෙන් ගන්න ඕනේ. එහෙම ගන්න පුළුවන් ක්‍රමයක් තියෙයි. ඒ හින්දා රජුරුවන් ගත්තේ තියාගෙන හිටියා අපේ උරුමය. පස්සේ කාලයක් පස්සේ ඒ හින්දා තමයි ඒ උරුමයේ මංකොල්ල ගන්න මේ රටට ආපු විදේශිකයෝ මේක යටත් කරගත්තට පස්සේ ඉඩම් අයිතිය තියෙන රජිනට නම් දැන් රජුරු අපේ රජිනයි එහෙනම් ඔප්පුවක් නැත්නම් ඒක රජිනටයි අයිති. එහෙමයි බොඩු බිම් පන්නට ගෙනල්ලා අපේ උරුමයේ මංකොල්ල ගෑවේ. අපේ ඉඩම් ටික මංකොල්ල ගෑවේ. එහෙම ඒ මංකොල්ල කාපු එකේ කන්න බැරි වුණා තිබුණු අනිත් ඉඩම්. ඒවා කොහේ හරි ඉඩමක් තිබුණා නම් රජයේ දිසාපතිට අයිති. දිසාපතිගෙන් මේක ගලවන්න පරිපාලනයෙන්. ඉතින් මහවැලි සංවර්ධන අධිකාරිය පිටවනවා. කාගේ සල්ලි වලින්ද? කුමන්ත්‍රණකාරීගේ සල්ලි වලින් මම බය නැහැ මේක කියන්න. මොකද මේ රටේ මේ වෙච්ච අසාධාරණේ මම පෙන්වන්න ඕන. අසාධාරණයක් උනේ. ඒ හින්දා මහවැලි සංවර්ධන අධිකාරියට ඉඩම් ටික ගියා. අධිකාරිය කාගේ සල්ලි වලින්ද දුවන්නේ? ඒ අධිකාරියට ණයට සල්ලි දුන්න කට්ටිය අතේ. කඩිනම් මහවැලි සංවර්ධන ව්‍යාපාරය ආවේ විදියට. සංස්කෘතිය බොහෝ විශාල ප්‍රමාණයක් විනාශ වුණේ එතනින්. උරුමයේ බොහෝ ප්‍රමාණයක් විනාශ වුණේ එතනින්. එතකොට එහි පැත්තේ ඉන්න නේවාසික කළමනාකාරතුමා තමයි අර සල්ලි දුන්න අයගේ නියෝජිතය ශ්‍රී ලංකාවේ. ඔහුවත් දන්නේ නැහැ. ඔහු ශ්‍රී ලංකාවේ ගොවි පවුලකින් ගිය තරුණෙක් ඒ තනතුරට. එහි රාජ්‍ය පරිපාලනයේ ඉන්න දිසාපතිතුමා ඊට වැඩිය පල්ලෙහායි. ඔහුට ඉඩම් පිළිබඳව අයිතියක් ඉහි නැහැ. ඒ ඉඩම් පිළිබඳව අයිතිය තියෙන්නේ අර විශ්වවිද්‍යාලේ ඉඳලා ආපු මේ දිසාපතිවරයා නෙමෙයි. ඔහු එහි දෙවෙනි නිලධාරියා. කතා කරන්න බය නැතුව මේ රටේ උරුමය වෙනුවෙන්. මම මේ අසාධාරණ දකින්න. ඒ විදිහට ඉඩනුත් මංකොල්ල කෑවා, අපේ කමතත් මංකොල්ල කෑවා, අපේ හරක් ටිකක් පැන්නුවා. තවත් මොනවද අපි කතා කරන්නේ? ඒකයි මම නැවතත් ගවරගෙන් මතුනේ. ගවරෝ බිහි වෙන්න ඕනේ කාලයක් මේ වෙලාව. ගවරෝ කියන්නේ ශක්තිය සම්පන්න මිනිස්සු බිහි වෙන්න ඕනේ. කාලයක්. ගවරෝ පනින්න ඕනේ මේ වෙලාවට ඉස්සරහට. තේරෙන්නේ නැත්නම් අනිකයි. ඒක හරි. එහෙනම් මේ ඔය මම කියාපු වගුරු මීහරක කුළු මීහරකේ බවට පත් වුණා. නමුත් අපේ කුළු හරක් ඉන්නවා. ඒක අපේ ඔය වගුරු මීහරකත් ගවරත් අතර රැලක් ඉන්නවා. මේ කුළු හරක් තාමත් ඉන්නවා. කැලෑවේ. අය කුළු හරක් දෙකවත් අරස කරගන්න වෙයි. දැන් මම පහුගිය දවස්වල ඔය රත්තොට පැත්තේ රිවර්ස්ටන් පැත්තේ ඇවිද්දා අපේ වාර්තා වැඩසටහනකට. දැන් ඒ පැත්තේ මිනිස්සු කෘෂි කර්මාන්තයට හරක් ටික අරගෙන ඊට පස්සේ ඒගොල්ලෝ අපෝ කැලේට යවනවා. ඒ විදියම තමයි තියෙන්නේ නාවුල පැත්ත. නාවුල පැත්තේ මහා වනාන්තර තියෙනවා. ඒ වනාන්තර වලට හරක් ටික කුඹුර හාලා ඉවරලා ඒ ටික ගිහිල්ලා යවනවා කැලේට. කැලේට ගිහිල්ලා නියමිත වෙලාවට ඒගොල්ලෝ අහපව් අරන් එනවා ආයෙ කුඹුර මේ වගා කිනුත. එහෙමනම් මහවැලියෙන් තිබුණා ඔන්න වැඩේ කරන්න. මේ රටේ සංස්කෘතිය අඳුරගෙන තිබුණා. මම කැමති ඔබතුමියගෙන් දැනගන්න දැන් මේ රස වෙදකමටත් ඒ ශාස්ත්‍රයටත් උනේ ඔය වගේම රසපැත්තියක්ද? ඔව් ඇත්තටම රස ශාස්ත්‍රය ගත්තහම රස ශාස්ත්‍රයේ මං හිතන්නේ මූලිකම අයිතිය තියෙන්නේ අපිට. මූලික අයිතිය තියෙන කියන්නේ රස ශාස්ත්‍රයේ මම මීට පෙර කතා කරලා තියෙනවා. ඒකේ තියෙන රස ශාස්ත්‍රයේ තියෙන අපි මූලිකවම
අපේ තියෙනවා අරමුණු. ඒ අරමුණු ගත්තාම ඒ අරමුණු අනුව ඒ ඖෂධ නිපදවීම, ඒ ඖෂධ ඒ වගේම රස ශාස්ත්‍රයේ ඉතිහාසය ගැන කතා කරනකොට ඒ නිර්මාතෘවරයෙක් හැටියට තමයි අපි රාවණ රජතුමා සලකන්නේ. එතකොට ඒ රාවණ රජතුමාගේ මේ ඇතුණු ශාස්ත්‍රය කියන්නේ ඒකේ සැබෑ උරුමකාරයෝ අපි. ඉතින් එතකොට ඇත්තටම දැනට ගත්තාම දැනට අපේ රට මේ ඊටාම පහත් තත්වයක ඊටාම අඩු දැනුමකින් තමයි මේ රස ශාස්ත්‍රය ගැන තියෙන්නේ. ඒකෙදි අපි ඇත්තටම මේ රාවණ වැඩසටහන තුලින් ඒකට අපිට රස ශාස්ත්‍රය සඳහා විශාල ප්‍රබෝධයක්, ඒ කියන්නේ රස ශාස්ත්‍රය කියන්නේ මොකක්ද කියලා අපේ ජනතාවට දැනගන්න සැලැස්සුවා. ඒක ඇත්තටම ඊටාම මහඟු කාර්යයක් මේ සියත නාලිකාවෙන් කරපු. ඉතින් ඇත්තටම මේ රස ශාස්ත්‍රයේ සැබෑ උරුමකාර අපි අද රස ශාස්ත්‍රය හොයාගෙන යනවා. මොකද්ද මේක? කොහොමද මේක අපි ඖෂධ වලට යන්නේ? කොහොමද මේකේ ඒ ඖෂධ නිර්මාණය කරන්නේ? මොකද මේක ගැන දැනුමක් නැති නිසා මේ සඳහා තියෙන විවිධාකාර ප්‍රශ්න වැඩි. සමහරක් අය ඒකේ කොහොමද ඒ ඖෂධ සඳහා ගන්නෙ? ඕවා ශරීරයට ඊටාම විෂ සහිතයි නේද? මේ වගේ විවිධාකාර ප්‍රශ්න වැලක අපේ රටේ මේ ශාස්ත්‍රය අතරමං වෙලා තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ප්‍රබෝධිනී මහත්මිය දැන් මේ වෙලාවේ සමහර විට අපිව මුලින්ම නරඹන කෙනෙක් හිටියොත් එම රස ශාස්ත්‍රය කියන එක මොකක්ද කියන එක පොඩ්ඩක් පැහැදිලි කරලා දුන්නොත් හරි වටේ. ඔව්. මොකද මේ වැඩසටහන් බොහොමයකම මම විස්තර කළා සමහරක් වෙලාවට අද පළවෙනි වතාවට මේ වැඩසටහන් නරඹන කෙනෙක් නම් රස ශාස්ත්‍රය කියවම දැන් රස කිව්ව ගමන් විවිධ අයට විවිධාකාර දේවල් මතක් වෙනවා. ඒ කියන්නේ හිතනවා මේක රස, දිවට දැනෙන රස. ඒ වගේම සමහරක් වෙලාවට දැන් අපි ආයුර්වේදය දන්න කෙනෙක් නම් රස කිව්වම හිතනවා අපි මොකක් හරි එකකින් ගත්ත අමු ඉස්මකටත් කියනවා රස කියලා. එතකොට සමහරක් වෙලාවට දැන් අපි ඊටාම හොඳ ප්‍රිය සද්දයක් වගේ ශෘංගාර රසය කියලානේ. මේ රස කියන එකට විවිධාකාර අර්ථ තියෙනවා. ඒ වගේම ආයුර්වේදෙත් තියෙනවා සප්ත ධාතුන්. ධාතුන් 7ක් මිනිසු නිර්මාණය සඳහා. ඒ ධාතුන්ගේ පළවෙනි ධාතුව රස ධාතුව. ඉතින් නමුත් මේ රස ශාස්ත්‍රය කියන්නේ ඔය එක රසක්වත් නෙමේ. මෙතන රස කියලා කියන්නේ රසදිය. ඒ හින්දා රස ශාස්ත්‍රය කියලා කියන්නේ රසදිය මූලික කරගත්ත ශාස්ත්‍රය. එතකොට මේ රස ශාස්ත්‍රයේ මූලිකම ඖෂධය තමයි රසදිය. එතකොට මේ රසදිය විවිධාකාර ක්‍රම මගින් අපි මිනිස්සුන්ගේ ශරීරයට ගැනීමට සුදුසු තත්ත්වයට පත් කරනවා. ඒක ඊටාම විශ්මයජනකයි. බොහෝ දෙනෙක් ඇඟිල්ල දික් කරනවා මේ රසදිය වගේ එකක් කොහොමද ඖෂධ පාවිච්චි කරන්නේ? විවිධාකාර සමහරක් අවස්ථාවලදී අපි ඊටාම අපහසුතාවයට පත් වෙනවා මෙවැනි ඖෂධයි මිනිසුන්ට ශරීරගත කරන්නේ. නමුත් මේ ඖෂධ තමයි අපි වසර දහස් ගානකට පෙර අපේ මිනිසුන්ගේ නිරෝගීතාවයට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ඒ ශාස්ත්‍රය ගැන දැනුමක් නැතිව යම්කිසි අවස්ථාවකදී ඒකට ඇඟිල්ල දික් කිරීම ඉතාම ඇත්තටම සුදුසු නැති ක්‍රියාවලියක්. රස ශාස්ත්‍රය ගැන කතා බහ කරනකොට ඔබතුමී කියපු කාරණාවත් එක්ක දැන් අපිත් දන්නවනේ රාවණ රජතුමාගේ දඩුමොනරියත් ක්‍රියාත්මක කරේ මේ රසදිය භාවිතා කරලා කියලා. කන්දක මහත්තයා කොහොමද මේ රස ශාස්ත්‍රයත් එක්ක තියෙන කෘෂිකර්මයේ එහෙම නැත්නම් අනිත් පැතිවලත් මොනවා හරි සම්බන්ධතා තිබිලා තියෙනවද එදා ඉඳලා? ඔබතුමාට එහෙම මොනවාලේ මුණ ගැහිලා තියෙනවද? නෑ. වෙදකමට සම්බන්ධ වෙලා තියෙන්නේ මේක අපේ රසවෙදකම හරි වෙදකමට හරි කොහොම හරි සම්බන්ධ වෙලා තියෙන්නේ කෘෂිකර්මය. ආහාරවල ගුණය වෙනස් වෙනවා. ස්ථානයේ හැටියට හදපු එක්ක මේක වගුරකද හැදුවේ, එක්ක කන්දකද හැදුවේ, බෑවුමක වතුර ඇතුවද හැදුවේ, නැතුවද හැදුවේ. ඒ වාගේ ස්ථානවල හැටියට ඒවැ ගුණ වෙනස් වෙන බවක්, ඒවැ රස වෙනස් වෙන බවක් අපි දන්නවා. දිවට එන රසත් වෙනස් වෙන බව නම් මම දන්නවා. හරිද? ඒ හින්දා මට එළවලුවක් හරි මොකක් හරි ගන්නකොට හාල් හරි ඒක කොහොම හදපු තරම්ද කියලා කියන්න පුළුවන් මට දැනෙන රසයෙන්. පරිසරයේ සූර්යයා විසින් කරන වෙනස්කම්. ඒ කියන්නේ සූර්යයා ඈතට ගිහිල්ලා මේ කරන වෙනස ළඟට ඇවිල්ලා කරන වෙනස අනුවත් මේක වෙනස් වෙනවා. මේවා අපේ මිනිස්සු දැනගෙන හිටියා මේ කාලෙට මේක හොඳ නැහැ, මේ කාලෙට හොඳ නැහැ, මේ ඇඟේ මෙන්න මේක වෙනස් වෙනවා කියන කාරණාව. ඒක තමයි ඇත්තටම කෘෂිකර්මය සහ මේ අතර තියෙන සම්බන්ධය මම දකින. තවත් දේවල් සමහරවිට හම් වෙයි ඉස්සරහදී. මම තාම නවත්තලා නැහැ මම ඉගෙන ගන්න එක. දැන් තාම ඉගෙන ගන්නවා. වයස අවුරුදු 70ක්. තවත් මම ඉගෙන ගන්නවා. 70ක් කියලා කියන්න බෑ. බොහෝ දේවල් තියෙනවා. ඒ හින්දා අපි බලමු ඉස්සරහට.
ඔබතුමියටත් ඇති මේ කියපු කතාත් එක්ක අපේ නැතිවෙච්ච උරුමයන් ගැන කතා බහ කරන්න මොන පැත්තටද අපි යන්න සූදානම් වෙන්නේ? ඔව් අපි දැන් ගවර පිළිබඳ පළවෙනි වටේදී සාකච්ඡා කරා. ඉතින් ඒ වගේම තවත් සත්ව කොටස කීපයක් ඉන්නවා අපේ හෙළබිමෙන් වඳ වෙලා ගියාස අපේ ගොඩාක් අය දන්නේ නැහැ ඒ සතුන් ලංකාව තුළ ජීවත් වුණාද කියන කාරණය. දැන් එතනදී අපි බැලුවොත් සිංහයෝ කියන අය ලංකාවේ ඉඳලා තියෙනවද? දැන් අපි හිතන්නේ මේ විජයාවතරණයත් එක්ක තමයි මේ සිංහයෝ පිළිබඳ අපි මේ කතාන්තරය අහන්න. නමුත් ඊට කලින් ලංකාව තුළ සිංහයෝ ඉඳලා තියෙනවද කියන එක. දැන් අපි දන්නවා සිංහරාජ වනාන්තරය වගේ අපි පරිසරය ගැන ගත්තොත් ඒ වගේම අපි ජනප්‍රවාද කරුණු ගත්තොත් එහි තියෙන ওই සිංහරාජ වනාන්තරය අතීතයේ මේ රාවණ ඇතුළු ඒ රජවරුන්ගේ මේ ඔසුයනක් විදිහට තිබුණා සහ ඉතාමත් වැදගත් පරිසර පද්ධතියක් තමයි මේ සිංහරාජ වනාන්තරය කියන්නේ. සිංහරාජ වනාන්තරයේ මැද හරිය තියෙනවා සිංහ ගල කියලා වෙනම ගලකුත් තියෙනවා. ඉතින් ඒ වගේම දැන් ඔබට ඡායාරූපයක් පේනවා ඇති. දැන් ওই සිංහ රූප අපිට ගොඩාක් තැන් වලින් දැක ගන්න පුළුවන්. ඔය අනුරාධපුරයේ සිංහ පොකුණේ තියෙන සිංහගේ ඡායාරූපය ඔබට දැන් පේනවා ඇති. ඊට පස්සේ අපි ආපහුවට ගියොත් ආපහුවේ සිංහ රූපයක් කියලා හඳුනගෙන තියෙන ඒ සිංහ රූපය ඔබට දැක ගන්න පුළුවන්. ඊට පස්සේ අපි පොළොන්නරුවට ගියොත් පොළොන්නරුවේ නිශ්ශංක මල් රජුගේ රාජ සභාවේ ඉන්න සිංහයි. ඉතින් ওই විදිහට ඔබට ওই ඡායාරූප පේනවා ඇති. ඉතිහාසය ගවේෂණය කරොත් සිංහ රූප අපට ගොඩාක් තියෙනවා. ඉතින් සිංහයා කියන සත්වයා මීට අවුරුදු 37000කට පෙර ඉඳලම ලුම් තියෙනවා. එතකොට මේ දරණියගල මහත්මයාගේ ලිපි ගණනාවක් මෙහි දක්වලා තියෙන ඔය ප්ලයිස්ටෝසීන යුගයේ ජීවත් වුණු සත්ව කොට්ටාස. එතුමන් එක්වරක් ඔය කුරුවිට ප්‍රදේශයේ මැණික් පතලක් ආශ්‍රිතව කැණීමක් සිදු කරනවා. එතනදී ඔහුට දත් වර්ග දෙකක් හඳුනගෙන තියෙනවා මේ සිංහයන්ගේ කියලා. ඒ බව ඔහු මේ ලිපියේ තහවුරු කරලා තියෙනවා. ඒ අනුව ලංකාව තුල අතීතයේ සිංහයන්ගේ උපවිශේෂයක් ජීවත් වෙලා තියෙනවා. පැන්තේරා ලියෝ සිංහ ලෙව්ස් හැටියට තමයි මේ සිංහ විශේෂය හඳුන්වලා තියෙන්නේ. එතකොට රටවල් වලට කොංගෝ වගේ රටවල් වල ගොඩාක් අය යන්න හේතුව කෙන්යාව මේ වනසත්තු බලන්න කියලා. හිපොපොටේමස්, රයිනෝසිරස් දැන් අපේ සූ එකේනේ අපේ සත්තු උද්‍යානයේ අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තටම ඔය වගේ සතුන් ඉන්නවද ඉඳලා තියෙනවද ලංකාවේ කියන එක. ඒතර හිපොපොටේමස් ගැන අපි කතා කරොත් හෙක්සප්‍රොටෝඩෝන් සිංහලෙව්ස් හැටියට තමයි හිපොපොටේමස් හඳුන්වලා දීලා තියෙන්නේ. ලංකාව තුල ප්ලයිස්ටෝසීන යුගයේ මේ හිපොපොටේමස් කියන සත්ව වර්ගයක් ජීවත් වෙලා තියෙනවා කියන එක. ඔබට ඒකත් මම කියන්නම්. ඔබට හැකියාවක් තියෙනවා පරිශීලනය කරන්න මේ ස්පොලියා සෙයිලනිකා කියන කෘතිය මේ සංගරාව. මෙහි වෙනමම දක්වලා තියෙනවා දරණියගල මහත්මයා මේ ඔය කියපු හිපොපොටේමස් අපි මේ දැන් ඔය හෙක්සප්‍රොටෝඩෝන් සිංහලෙව්ස් කියලා ඔය රත්නපුර දිස්ත්‍රික්කයේ සහ කුරුවිට ආශ්‍රිතව කරපු පරීක්ෂණ වලින් හඳුනාගෙන තියෙනවා මේ හිපොපොටේමස්ට අයිති අස්සි කොටස් සහ ඒ කියන්නේ දත් වර්ග පිළිබඳ විස්තර. දැන් ඔබට පේනවා ඇති මම ලං කරලා පෙන්නුවොත් එයා මේ සංගරා ලිපිය ඡායාරූප කිහිපයක්ම එහි දක්වලා තියෙනවා. ඔව් අපි දැන් දකිනවා. ඔව් මම හිතන්නේ ඔබට මේක කියවන්න හැකියාවක් තියෙනවා. මම මේකේ ඡායා පිටපතක් තමයි ගෙනාවේ. හෙක්සප්‍රොටෝඩෝන් සිංහලෙව්ස් හැටියට හඳුන්වලා තියෙන ලංකාවේ හිපොපොටේමස්. ඒ කියන්නේ අප්‍රිකාවට දෙන්න ඕනේ නැහැ. අපි ලංකාවේ ඉඳලා තියෙනවා මේ සත්තු. ඒ වගේම තමයි අපි ගත්තොත් රයිනෝසිරස් දැන් ඔය කඟ වේන ගැන අපි කතා කරන්නේ. රයිනෝසිරස් කියන සත්තු අපේ ලංකාවේ ඉඳලා තියෙනවා. එතකොට ඔය 1936 1939 සහ 1960 ගණන් වල තවදුරටත් ඔය රත්නපුර දිස්ත්‍රික්කයේ කරන කැණීම් වලදී මේ දරණියගල මහත්මයාට හමු වෙලා තියෙනවා රයිනෝසිරස්ගේ දත් කැබලි. කියන්නේ දත් කොටස්. ඒ අනුව කොටස් දෙකක් හඳුන්වලාගෙන තියෙනවා. 1930 ගණන් වල කරපු පරීක්ෂණවලදී රයිනෝසිරස් සිංහලෙව්ස් කියලා හඳුන්වලා තියෙන රයිනෝසිරස් විශේෂයත් රයිනෝසිරස් කඟවේනාස් හැටියට හඳුන්වලා තියෙන රයිනෝසිරස් විශේෂයත් ඒ අනුව රයිනෝසිරස් විශේෂ දෙකක් ලංකාව තුල ඉඳලා තියෙනවා කියන එක ඔහුගේ වාර්තාවල තහවුරු කරලා තියෙනවා. ඉතින් අපි මේ දරණියගල මහත්මයා ගැන ගත්තොත් එතුමා තමයි එවකට මේ මියුසියම් ඔෆ් සිලෝන් කියලා කියන්නේ ලංකාවේ කෞතුකාගාර අධ්‍යක්ෂකවරයා විදිහට හිටපු පුරාස්ති විද්‍යාව පිළිබඳ ඉතාමත් ශ්‍රේෂ්ඨ පණිවරයෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් මේ දරණියගල මහත්මයා. ඉතින් ඉන් පස්සේ අපි ගත්තොත් ඔබට දැන් හිතන ඇති මේ ගවරුන්ගේ දේවල් මේ අපි හමු වෙලා තියෙන මේ කොට් මේ අස්ති කොටස් අපි කොහෙන්ද බලන්නේ දත් වර්ග ඒ වගේ දේවල් අපිට දැක ගන්න තැනක් තියෙනවා. දැන් අපි ඔක්කොම හිතාගෙන ඉන්න මේ කොළඹ කෞතුකාගාරය විතරයි කියලා අපිට මේ දේ බලන්න පුළුවන්. ඔබ යන්න රත්නපුරේ තියෙන කෞතුකාගාරයට. ඔබට දැන් ඡායාරූපයක් පේනවා ඇති. රත්නපුරේ කෞතුකාගාරය කියන්නේ ඔය එකල ඇහැලේපොළ මහනිලමේගේ වලව්වක් විදිහට තමයි ඔය ඔතන තිබිලා තියෙන්නේ. පස්සේ එක කෞතුකාගාරයක් බවට පත් වුණා. ඔය ප්ලයිස්ටෝසීන යුගයේ ලංකාවේ ජීවත් වුණු සතුන්ගේ කොටස් පිළිබඳ වෙනමම එහි ඒකකයක් තියෙනවා. ඔබට දරුවන්වත් එක්කගෙන ගිහිල්ලා ඒක පෙන්වන්න පුළුවන්. ඔය දැන් අපි කතා කරපු ඒ වගේම මෙහි එළියෙත් ඔය හිපොපොටේමස්ලාගේ එහෙම
අනුරු නිර්මාණය කරලා තියෙනවා. ඔබට මේ සියලුම දේවල් දැක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි දරණියගල මහත්මයා කියනවා දැන් ඔය අපි ගන්න මැක්සිමුස් සිංහලෙව්ස් හැටියට එලිෆස් මැක්සිමුස් සිංහලෙව්ස් හැටියට අපි හඳුන්වන ඇතුන් වර්ගයට අමතරව වඳ වෙලා ගියපු ඇතුන් වර්ග දෙකොටසක් ලංකාව තුල ජීවත් වෙලා තියෙනවා කියන එක. එතකොට මේ පුරාස්ති කොටස් ඔබ රත්නපුර කෞතුකාගාරයට ගියොත් ඔබට දැක ගන්නට හැකියාවක් තියෙනවා. දැන් ඡායාරූපයකුත් පේනවා ඇති. ඉතින් අපි මේ සතුන් ගැන කතා කරා වගේම මං හිතන්නේ පක්ෂීන් ගැනත් කතා කරන්න පුළුවන්. අපේ විද්වත් දෙපළටම ඒ වටිනා අදහස් ඒ සඳහා ලබා දෙන්නට පුළුවන්. තව මම නොදන්න දේවල් තියෙන අවස්ථාවලදී දැන් අපි ගත්තොත් පක්ෂීන් ගැන ගත්තොත් අපි කුරුල්ලංගල මං හිතන්නේ ඔබ යනවා නම් ඔබට බලන්න පුළුවන් ටිකක් දුෂ්කරයි. අපි වැඩසටහනේ කලිනුත් මේ කුරුල්ලංගල තියෙන පක්ෂි රූප ගැන සාකච්ඡා කළා තිනවා. ඊටමත් සුවිශේෂී පක්ෂීන්ගේ රූප තමයි ඔබට දැන් ඔය චිත්‍රයක් පේනවා ඇති ගලේ ඇඳලා තියෙන. ලංකාවේ ඔය ඇත්කඳ ලිහිණි කියන අය ඉඳලා තියෙනවාද කියලා. ලිහිණින් වර්ග ගැන ගත්තොත් ඇත්කඳ ලිහිණිය. දැන් ඔබට ඡායාරූපයක් පේනවා ඇති. ඔබ ගියොත් ඇම්බැක්කේ දේවාලයේ මේ ඇත්කඳ ලිහිණියගේ ඊටමත් අලංකාර කැටයමක් ඔබට දැක ගන්න පුළුවන්. මේ ඇත්කඳ ලිහිණිය කියන විශේෂ ලිහිණි වර්ගය ලංකාව තුල ජීවත් වෙලා තියෙනවා කියන එකට විශේෂයෙන් ඔබ වාරණ රජමහා විහාරයට යන වාරණ රජමහා විහාරයේ ඉතිහාසය ගැන කියනකොට බොහෝ ජනප්‍රවාදයෙන් එන කරුණු එහි කියන ඔය ඉඩම්ගල කියලා ගලක් තිබිලා තියෙන වාරණ රජමහා විහාරයත් එක්ක හැමදාම එතනට අතීතයේ ඇත්කඳ ලිහිණිය කැවිලා තියෙන. කියන්නේ ඉතාමත් සුවිශාල ලිහිණි වර්ගයක්. සහ ඔවුන් ඉතාමත් විශාල ශබ්දයක් ඔවුන්ගේ මුවින් ඇත්කඳ ලිහිණින් නිකුත් කරන ඒක මිනිස්සුන්ට දරා ගන්නත් අමාරු වෙලා තියෙනවා කියන එක ඔබ පොඩක් වාරණ රජමහා විහාරයේ පැත්තට ගියොත් ඔබට ඒ ජනප්‍රවාද දැන් අපේ කන්දේගම මහත්මයාත් කිව්වා මේ ගවරා පිළිබඳ තියෙන ජනප්‍රවාද ඒ වගේ ඇත්කඳ ලිහිණින් ගැනත් ජනප්‍රවාද ලංකාව තුල තිබිලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඊළඟට අපිට තවත් සත්ව කොට්ටාශයක් හමු වෙනවා මේ මකරු. හරි අපි මකරුන් ගැන කතා කරන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මේ මෙතුමාට මම හිතන්නේ මේ දැන් ඒ ඔබතුමාගේ උත්තරයටත් කලින් දැන් ඔය ඇත්කඳ ලිහිණි ගැන කතා කරනකොට අපි අහලා තියෙන්නේ නිකන් මනක් කල්පිත සතෙක් එහෙමනේ අපි ඇහෙන්නේ මොකද්ද? සාක්ෂි ඕන තරම් තියෙනවා. මේ ඇත්කඳ ලිහිණියා අපි ඇත්කඳ ලිහිණියා කියන්නේ අද තියෙන නමෙන්නේ කියන්නේ. ඇත්කඳ ලිහිණියා මේ දිවයිනේ මැදට ඇවිල්ලා තියෙනවා. ජනප්‍රවාදේ තියෙනවා රාජසිංහ රජුරුවන්ගේ මාලිගාවට මාළු ගෙනලා තියෙන්නේ ඔය ඇත්කඳ ලිහිණියා මාළු අරගෙන ඇවිල්ලා ඔළුව විතරයි කන්නේ කඳ බිමට දානවා. එදා එක්තරා ගලක් තියෙනවා කුරු පැත්තේ රුවන්වැල්ලේ ඔය ගල පාමුලට ඔය ලේ පිටින් මාළු වගේ කඳ වැටෙනවා. ඒක මාලිගාවට ගෙනිච්ච කියන ජනප්‍රවාදේ තියෙන්නේ. එහෙනම් ගල බලන්න කට්ටියක් කොහෙ පත් කරනවා රජුරුවෝ. එහෙනම් ඒ කට්ටියගේ වාසගම ගල බලන ගේ. අදටත් ගල බලන ගේ කට්ටිය ඉන්නවා. GB ගල බලන ගේ කට්ටිය. පස්සේ රජුරුවෝ මේ පක්ෂියෙක් අල්ලලා ගේන්න කියලා. එයා අල්ලලා ගෙනාවට පස්සේ එයා මාලිගාව ඇති කරලා මාලිගාවේ හිටපු මුවෙක් එක්කලා ඇතිවෙච්ච තරඟදී ඒ අංග වැදලා මැටුණා කියන තමයි ජනප්‍රවාදී තියෙන්නේ. ඊට පස්සේ එයා දෙකට පළලා වේලපුවාම වේලලා ඒක ලාංඡනය කරනවා තුන්කෝරළේ. තුන්කෝරළේ තියෙන ලාංඡනය ඔය බේරුණ්ඩ පක්ෂියා. එයාගේ නම බේරුණ්ඩ. බේරුණ්ඩ පක්ෂියා. ඒ බේරුණ්ඩ පක්ෂියාගේ ලාංඡනයේ තියෙන පැත්තේ තමයි මම ඉපදුනේ. ඒ ලාංඡනයේ මට තියෙනවා එක්තරා එක අයිතියක්. එඳා සෑම ප්‍රභූ කෙනෙකුගේ ගෙදරකම දොරේ බේරුණ්ඩ පක්ෂියා ඉන්නවා. එහෙනම් මේක ඈත ඉතිහාස නෙවෙයි මෑත ඉතිහාසයේ තියෙන කතාව. තාමත් ගල බලන්නේගේ වාචකම තියෙනවා. වාචකම උපැන්න සහතිකෙන් අයින් කිරීමේ උවමනාවක් මේ රටට වර්තමානයේ ඇතිවෙමින් තියෙනවා. පියාගේ රැකියාව උත්පන්න සහතිකෙන් අයින් කිරීමේ උවමනාවක් කසුකුසුවක් තියෙනවා. හරිද? කාගේද උවමනාවක්? අයි මේ මහා ශ්‍රේෂ්ඨ ඉතිහාසය හොයන්න පුළුවන් මේ වාසගන් ටික තිබුණා. එන්දා ඒ ටිකත් මකාගෙන එන්න ගමනක් නම් එන බව තියෙන මේ අපේ උරුමයක්. වාසගම අපේ උරුමයක්. එන්දා ඔය කතන්දර අපේ උරුමයක්. එතන මේ උරුමයන් රැකගන්න අපි මේ වාගේ වැඩසටහන් විටින් විට පැවැත්වුවොත් මිනිසුන් අවදි වෙනවා. එතකොට කාටවත් හොරෙන් ඒක මකන්න පුළුවන් කමක් නැහැ. මං දන්න තරමට මේ වෙනකොට උපැන්න සාතිකේ පියාගේ රැකියාව නැහැ කියන එකයි. මට අලුත් උපැන්න සාතිකයක් හොයාගන්න බැරුණා. නැහැ. ඒකක් එහෙම හොරෙන්ම නැති වෙලා ගියා නම් අපිත් දන්නේ නැතුව අපිත්පත් කරන ආණ්ඩු වලින් එහෙම අනුමැතියක් ආව නම් ඉතුරු ටිකක් නැති වෙනවා කියලා එකත් අයින් වෙලා යයි. ඒක ප්‍රශ්නයක් නැහැ. වාසගම නැති જાතියක්. එතකොට තාත්තාගේ වාසගම දාන්න වෙන්නේ කවුද? තාත්තාගේ නමනේ තියෙන්නේ. අනිත් ලෝකේ අපේ වගේ දිග වාසගම අපේ උරුමය. ඒ වාසගම හැංගිලා තිබුණා. ඒකත් නැති වෙලා යයි. අපේ උරුමයන් මේ විදිහට සමහර විට අපි දැනුවත්ව සමහර විට අපි නොදැනුවත්ව
අපෙන් ගිලිහිල්ලා යනවා. අපි හැමෝම ඇස් අරගෙන අවදියෙන් ඉන්න ඕන කාලයක් බව අපිට දැනෙනවා. ඔබතුමීට ඇති මේ කතා බහට එකතු කරන්න යමක්. ඔව් මේ ඇත්තටම දැන් මෙතෙන්දී ගොඩක් වෙලාවල් වලට අපේ කන්දේගම මැතිතුමා කතා කරා කෘෂිකර්මාන්තයේදී. ඒ වගේම අපේ උරුමයෙන් අපිට නැති වෙන දේවල්. ඒ වගේම මෙතුමිය අපේ තාමරාශී නීතිඥතුමිය එතුමිය කතා කරා අපේ සත්ත්ව කොට්ටාශ ගැන. අපේ වඳ වෙලා යන ඒවා අපේ උරුමයෙන් වඳ වෙලා ගිය අපේ නෂ්ටාවශේෂ තියෙන. ඒ වගේම තමයි මටත් කතා කරන්න තියෙනවා අපේ ඖෂධ ගැන. ඖෂධ ගත්තාම සමහරක් ඖෂධ තියෙනවා සදහටම අපෙන් නැති වෙලා ගිහිල්ලා. ඒ වගේම අපි වඳ වෙලා යන තර්ජනයට මූණ පාන ඖෂධ පැලෑ තියෙනවා. ඉතින් ඇත්තට සමහරක් අවස්ථාවලදී අපි සමහර ඖෂධ හැදුවාම අපි ඒ ඖෂධයට ලබා දෙන්නේ නියම අපේ වට්ටෝරුවේ සඳහන් කරන ඖෂධය නෙමෙයි. මොකද ඒවා වදවීමේ තර්ජනයට මුණ පාපු ඖෂධ නිසා. සමහරක් අවස්ථාවලදී අපි ඒ වෙනුවට පාවිච්චි කරන ඖෂධ කාණ්ඩක් අපි ඒවට කියනවා ප්‍රතිනිධි කියලා. එතකොට මේ ප්‍රතිනිධි ඖෂධ කියන්නේ අපි කියන්නේ ඇත්තටම සමහරක් වෙලාවට ඒ සම්පූර්ණ ගුණයම අර ප්‍රතිනිධියේ නැහැ. නමුත් ඊට සමාන යම්කිසි ගුණයක් තියෙන ඖෂධ තමයි ලබා ගන්න. මේක ඇත්තටම අපිට විශාල තර්ජනයක්. මොකද අපි පාවිච්චි කරන බොහෝ ඖෂධ අද අපෙන් නැති වෙලා යනවා. විශේෂයෙන්ම අපි පාවිච්චි කරන රත් හඳුන් ශාකය. රත් හඳුන් ගත්තාම ඊටාම දුර්ලභ ශාකයක් බවට පත් වෙලා. ඉතින් අපි රත් හඳුන් අපේ ආයුර්වේදයේ ඖෂධ සඳහා ඉතාම අත්‍යවශ්‍ය ඖෂධයක්. නමුත් අපි ඒ රත් හඳුන් අද අපෙන් වඳ වෙලා ගිය පින්ද අපි පාවිච්චි කරනවා ඒ වෙනුවට රත් කීරිය. ඉතින් එතකොට ඇත්තටම දැන් රත් හඳුන් කිව්ව ගමන් දැන් අපිට හැම වෙලේම හිතන්නේ මේක රතු පාට. අපි අරටුව පාවිච්චි කරා නමුත් රත් හඳුන් අරටුව රතු පාට නැහැ. ඒක සුදු පාටට සුදු පුහුරු ගතිය. නමුත් රත් කිහිරිය තමයි ඇත්තටම රතු පාටට දකින්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපි අපේ ආයුර්වේදයේ අපි පාවිච්චි කරන විවිධාකාර ඒ කියන්නේ අපි දොඩම් කුලයට අයිති ශාක අපි ලප්නාරං නස්නාරං විශේෂයෙන්ම යකිනාරං අක්මාවේ රෝගවලට එහෙම අපි පාවිච්චි කරන යකිනාරං ඊටාම බලවත් තර්ජනයකට මුහුණ පාලා තියෙන ශාකයක්. අපිට ඊටාම කලාතුරකින් තමයි මේ ශාක හම්බ වෙන්නේ. ඉතින් ඒ ශාක අපෙන් වඳ වී යනවත් එක්කම ඒ වගේ ඖෂධීය ගුණය අපිට ලබා ගැනීම නොහැකි වෙලා තියෙනවා. ඒ හින්දා අපි ඇත්තටම ඒ ශාක සංරක්ෂණය කිරීම අපේ ඊටාම වැදගත්කමක් වේ. මම හිතන්නේ මෑතකදී අපි කතා කරපු ඔය ක්‍රුඩියා සෙලනිකා පණුකරද ශාකය එවැනි ශාක ඇත්තටම මේවා අපි කරංජ කුලේ ආයුර්වේදයේ විශේෂයෙන්ම ඖෂධ පිණිස ගත්ත ඉතා වැදගත් ඖෂධයක්. ඉතින් මේවා ඇත්තටම ලෝකෙම තර්ජනයකට පාවිච්චි තර්ජනයට ලක් වෙලා අපෙන් වඳ විලා යනවා. ඉතින් මේවා සමහරක් අවස්ථාවලදී ඒවා අපේ ඉතිහාස පොතේ විතරක් ලියවිලා තියෙයි මේ ඖෂධ අපි පාවිච්චි කරා කියලා. ඉතින් ඇත්තටම අද අපි බලවත් තර්ජනයකට මුහුණ පාලා තියෙනවා මේ අපේ ඖෂධ වඳවීම. ඉතින් අපි පස්සේ කතා කරයි. දැන් මෙතුමිය කතා කරනවා අවුරුදු 100 ගානට කලින් අපේ රටේ සිංහයෝ හිටියා. අපේ රටේ ඇත්කදලිහිණි හිටියා. ඒකට අපි සමහරට අපේ ඉදිරි පරම්පරාව කතා කරයි මීට කලින් අපේ රටේ රත් හඳුන් තිබිලා තියෙනවා. එවැනි තත්ත්වයක් සමහරට ඇත්තටම අපේ ආයුර්වේද ඖෂධ වලටත් බලපාන්න පුළුවන්. මේක අපි තාම අපි මූණ දෙන බලවත් ඛේද වාචකයක්. ඒ හින්දා අපි ඇත්තටම මේවා සංරක්ෂණය කළා. මේවා අපේ උරුමයන්. මේවා අපේ පරිසරයේ තියෙන අපේ සාධක. මේවා අපි රැක ගන්න ඕනේ. එහෙම නැත්නම් මේවා වෙනසෙනවත් සමගම අපේ මනුෂ්‍ය සංහතියත් වෙනසීම ගැන ඉතින් කතා කරන්න ඕනේ නැහැ. අපිට කතා කරන්න කොයිතරම් දේවල් තියෙනවද අපේ උරුමේ අපේ වටිනාකම ගැන කතා කරනකොට. තාමරාශී වික්‍රමනායක මහත්මයා මේ දැන් මේ පොඩ්ඩකට ඉස්සලා කතා බහ අවසානයේදී මකරෙක් ගැනත් කියන්න ලෑස්තුණා. ලංකාවේ මකරුත් හිටියාද කියන ප්‍රශ්නේ දැන් අපිට එනවා. ඒ කතා බහත් එක්ක මම එතෙන්ට යන්න ඉස්සලා අපි විරාමයකට ගිහිල්ලා එන්න ඕන. ඊට කලින් මම කැමතියි දැනගන්න දැන් ඔබතුමිය නීතිඥවරියක්. හැබැයි මේ ලංකාවේ හිටපු සත්තු ගැන සිංහයෝ ගැන ඇත්කඳලිහිණියා ගැන මේ තරම් මේ පර්යේෂණාත්මකව කොහොමද හොයන්නේ? ඔබේ විෂයට එහා ගෙවු පැත්තක් නේ. ඔව් මම හිතන්නේ ඒක තමයි විය යුත්තේ. අපේ ගොඩක් දෙනෙක් අපේ විෂය අපි රැකියාව කරන විෂය අපේ වෘත්තිය ඒ සම්බන්ධයෙන්ම විතරයි බොහෝ දෙනා වෙහෙස මහන්සි වෙන්නේ. ඉතින් අපි මේ ජීවත් වෙන ජීවිතය ඇතුළත අපිට තව බොහෝ දේවල් ගවේෂණය කරන්න පුළුවන්. ඉතින් ඔබට දෙන්න මට කියන්න තියෙන දේ තමයි ඔබ වෘත්තියෙන් යමක් කරන්න පුළුවන්. නමුත් ඊට අමතරව ඔබ දැනුම ගවේෂණය කරන්න ඔබ කැමති කෙනෙක් නම් ඔබට 100,000 ගණන් විෂයන් තියෙනවා විවර වෙලා ඔබට දැනුම ගවේෂණය කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මටත් මේ විදිහට මේ දේවල් ගැන තොරතුරු ලබා ගන්න දැනුම අවබෝධ කරගන්න හැකියාවක් ලැබුණේ. ඒ හරි වටිනවා. ඔබටත් ඒ
හැකියාවන් ලං කරන්න එතුමිය ඇතුළු මේ විද්වත් මණ්ඩලය කොයිතරම් දේවල් ඔබට කිව්වද? කොයිතරම් දේවල් අධ්‍යයනය කරගෙන යන්න අපිට පුළුවන්කම තියෙනවයි කියලා ඔබට දැනුණාද? එහෙමනම් රැඳිලා ඉන්න අපිත් එක්ක අපි විරාමයෙන් පස්සේ ලංකාවේ මකුරු හිටියද කියලා හොයලා බලමු. වසර 5000ක් පුරාවට මහ පොළව මත වැළලී ගිය ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක අභිමානනීය හෙළිදරව්ව අපට අමතක වගේ අපේ පරපුරේ ලේ උරුමයේ සත්‍ය කතාව රාවණා සමහර විට හිතා ගන්නටත් බැරි කරුණු කාරණා වැඩසටහන තුලදී මතුවෙනවා. මේ ඉදිරි විනාඩි කිහිපය තුලත් තව බොහෝ දේවල් අපිට අහන්න දකින්න ලැබේවි. සමහර විට ජීවිතේ පළමුවෙනි වතාවට වෙන්න පුළුවන්. හැබැයි මේවා අපේ උරුමයන්. අන්න ඒ උරුමය හොයාගෙන යන්නට ඒ උරුමයේ වටිනාකම අදට නෙමෙයි හෙට දවසට අනාගත පරපුරට තිලන කරන්න ඕන නිසා තමයි සියත මාධ්‍යාලයකරු සභාපතිතුමා රොෂාන්ත කාර්යප්‍රර මැතිතුමා මේ සඳහා වටිනා ගුවන් කාලයක් මුදල් බලාපොරොත්තුකින් තොරව ආර්ථික බලාපොරොත්තු වලින් තොරව මේ වෙන් කරලා දීලා තියෙන්නේ. මෙවැනි සංකල්පයක් එක්ක මෙවැනි වැඩසටහනක් සඳහා සුවිශේෂී උපදේශකත්වයක් ලබා දෙන ප්‍රියන්ත කාර්යප්‍රර මැතිතුමා. එතුමා මේ සඳහා හැම මොහොතකම විමසලිමත් දැසින් බලාගෙන ඉන්නවා. මේ වැඩසටහනේ ගුණාත්මක බව රැකගෙන නිවැරදි කරුණු වර්තමාන පරපුරට දායාද කරලා අනාගත පරපුරට අපේ උරුමය පිළිබඳ වටිනාකම වගකීම දොත දරාගෙන ගෙනියන්න ඉඩකඩක් වෙන් කරලා දීලා තියෙනවා. සමස්ත කාර්ය මණ්ඩලය මේ වැඩසටහන සුවිශේෂී දායකත්වයක් ලබා දෙනවා. අපේ නිෂ්පාදකතුමා සජීව බාලසූරිය මහත්මයා නිරන්තරයෙන් මේ සඳහා අවශ්‍ය විද්වතුන් අවශ්‍ය තැනට ගෙන්වමින් මේ වැඩසටහන ඉතාමත් ගුණාත්මක බවින් යුතුව ඔබට දෙන්න කරන්න හැමදාමත් උත්සුක වෙනවා. එවැනි මොහොතක අද දවසේත් අපේ ගෞරවනීය ආරාධනාව පිළිගෙන මැදිරියට සහභාගී වෙලා මේ වැඩසටහන ඔබ වෙනුවෙන් බෙදා හදා දෙන්නට තමන්ගේ රාජකාරී බහුල මොහොතක තමයි මේ විද්වත් මණ්ඩලය අද දවසේත් සහභාගී වෙන්නේ. ඔබතුමා හුඟක් දේවල් කතා කරා. දැන් අපේ ආහාර රටාවන් ගැන කතා කරා, අපේ සතුන් ගැන කතා කරා, අපේ වඳ වෙලා යන බොහෝ දේවල් ගැන කතා කරපු වෙලාවක දැන් අර පඬුකරන්ද වගේ ශාකයක් එහෙම එකක් තියෙනවද? එහෙම නමක් තියෙනවද කියලා දැනගත්තේ ඒ ගැන යම් කරුණක් මතුනට පස්සේ අධිවේගී මාර්ගයක් ඉදි කරන්න ගිහලා ඒ ගහ විනාශ වෙලා යනවා කියලා පරිසරවේදීන් හඬ නගන්න පටන් ගත්තට පස්සේ එතකන් දැනගෙන හිටියෙත් නැහැ. අපේ ශාක නාමාවලියත් හරි වටිනව නේද දැනගන්නේ? ශාක නාමාවලිය ශ්‍රී ලංකාවේ ගත්තාම දුක හිතෙන තැන් කීපයක් තියෙනවා. අපි රැවටිච්ච තැන් කීපයක් තියෙනවා. කළු පාට කොළ තියෙන නික ගහක් කළුනික කියලා ඒක ඉන්දියානු ශාකයක් ගෙනල්ලා මෙහි හදලා මේ රටේ රාජ්‍ය නායකයෙක් අතර දෙනවත් මම රූපවාහිනියෙන් දැක්කා. අද නෙමෙයි බොහෝ කාලයකට ඉස්සෙල්ලා. අහක බලා ඉන්නවා මිසක විනහඬක් නගන්න මට ඒ වෙලාවේ කැමතුන්නේ නැහැ. මේ එක්කෝ ඒ දෙන එක්කෙනා රැවටිලා එහෙම නැත්නම් රැවටීමක් කරනවා. එඳ කළුනික ගහ අපේ ශාක නාමාවලියේ තියෙන්නේ අපේ ගහක් හැටියට තියෙන්නේ. එහෙම ගහක් මට අහුවෙන්නේ නැහැ කොහෙවත්. එතන මං කිව්වා මම ජනප්‍රවාදයේ හරහාමයි යන්නේ කියලා. ජනප්‍රවාදයේ කළුනික ගහ ගැන කියන කතා ටික හොයාගෙන යනකොට කළුනික ගහ අපිට හම්බ වෙන එකක් නැහැ කියලා මට හිතුණා. කළුනික හොයාගන්න අමාරුයි. මැරලාවත් හොයාගත්තොත් කළුනික කෝටුවක් ගහලා වහලේ ගැහුවොත් වහලේ ගන්නවා කියන්නේ පොල්ලතු වහල. ඒකයි වහලේ ගන්නවා කියන්නේ උළු වහලේ නෙමෙයි. ගැහුවොත් ඒ ගෙදෙට්ට කිසිම අගහිඟයක් වෙන්නේ නැහැ. නමුත් කළුනික හොයන්න යනවා කාටවත් කළුනික හම්බෙන්නේ නැහැ. කළුනික වාගේ කියලා කියන්නේ ඒ තරම් දුර්ලභයි. කළුනික හොයන්න කලියෙන් හොයාගන්න තියෙන ක්‍රමය තමයි ඇටිකුකුල ජනප්‍රවාදයේ ඇටිකුකුලගේ කූඩු හොයාගන්න. මේකට අමාරු වැඩක්. හුවක් ගහක උඩ එක්කෝ මල් වැල් ගොම්මලක ඇතුලේ ඇටිකුකුලා ගේ හදන්න. ඒකේ බිත්තර දාලා ඇටිකුකුලගේ පැටියා කටුව බිතපු ගමම්ම රත්තරන් කෙන්දකින් ගිහිල්ලා උගේ කකුල කූඩුවේ ගැට ගහන්න ඕන. කූඩුවේ තියෙන කෝටු කැල්ල. එයින් පස්සේ මේ පැටව ලොකුනහම ගෙනියන්න බෑ. එතනින් එහා රාජකාරිය තියෙන්නේ කළුනික කෝටුවක් වේමේ රාජකාරිය මේ ඇටිකුකුලට. ඇටිකුකුලා කළුනික කෝටුවක් ගියලා මේකට දැම්මොත් රත්තරන් නූල කැඩෙනවා. ජනප්‍රවාදයේ තියෙන කතාවක්. ඊට පස්සේ කුරුල්ලා රයි යනවා. අපිට තියෙන රාජකාරියක් කළුනික කෝටුව හොයාගන්න. කූඩු අරගෙන ගඟට ගිහිල්ලා එක එක කෝටුව ගඟට දානකොට
ගඟේ උඩහට යන කෝටුව කළුනික කෝටුවයි. හිතා ගන්න කළුනික කොයිතරම් දුර්ලභ එකක්ද අර කළු පාට කොළ තියෙන නික ගහද. ඉතින් මේක වැරදීමකට එක උදාහරණයක් මම ඔය කියන්නේ. මෙවැනි වැරදීම් ඔස්සේ ගිහිල්ලා අපි කොහොමද අපේ මේ වෙදකම රැකගන්නේ? ඒ හින්දා ඔය දේශීය ඔය නාමාවලි හරි වටිනවා. ඔය නාමාවලියේ කියවගෙන යනකොට මතුවෙන ඊළඟ ගැටලුව තමයි සල්ගහ. මෙලඟදී අපේ ස්වාමීන් වහන්සේ නම මට කියනවා මහත්තයෝ ඉන්දියානු සල්ගස් පැල 200ක් විතර හම්බෙලා තියෙනවා. අපි දැන් මේක ඉන්දන්න සූදානම් වෙන්න ඕන. දැන් ඉන්දියානු සල්ගහයි එතකොට මේ සල්ගහක් නෙවෙයිද? ඒක හොයන්න සිද්ධ වෙනවා. මේ ඉතිහාසය. දැනට තියෙන සල්ගහ ලංකාවේ සල් කියා ගන්න සල්ගහ කැනන් බෝල් ගහ. කැනන් බෝල් කියන්නේ කාලතුවක් උන්න. නිජ භූමිය දකුණු ඇමරිකාව. දකුණු අප්‍රිකාව. දකුණු අප්‍රිකානු මේ ශාකය ශ්‍රී ලංකාවට ගෙනලා තියෙන 1800 ගණන් වල. මේක හුදකලා ශාකයක්. කොච්චර ඇට වැටුණත් ඒක මේ යායක් හැටියට හැදෙන්නේ නැහැ. එහෙම යායවල් හැටියට හැදෙන ශාක තියෙනවා. අපි ගත්තොත් දුම්ගස් යාය හැදෙන්නේ ඇට වැල්ල පැලවෙනවා. ඒ යායව තියෙන කීන ගස් යායවල් හැදෙන්නේ ශ්‍රී ලංකාවේ. හැබැයි මේ සල් ගහ සල් යායක් නෙවෙයි තනි ගස් හැටියට හැදෙන්නේ. සල් උයන් යායවල් හැටියට හැදෙන ඉන්දියානු ශාකය. ඒ ඉන්දියානු ශාකයක මල් පිපෙන්නේ අතු අග සුදු පාට මල්. අර ගෙවල් වල තියෙන සිද්ධාර්ථ උප්පත්තිය පිළිබඳ පින්තූර. ඉන්දියාවේ ඒවා මුද්‍රණය කරලා තියෙනවා. තාමත් ඒ ඉන්දියානු හින්දි නොවන ඉන්දියානු අකුරු එකේ තියෙන පල්ලේ. ඒවැ තියෙන්නේ සිද්ධාර්ථ කුමාරයා ඉපදෙනකොට සල්ලත්ත උඩ තියෙන සල්ලත්ත තමයි මහාමායා දේවිය අල්ලගෙන ඉන්නේ. දැන් මේ අපි දැන් සල් කියන ගහේ මල් පිපෙන්නේ කඳේ. එතකොට කඳ මැලුණාද මහා මායා දේවිය වෙන්නේ? හිතන්න බොහෝ දේවල් තියෙනවා. එහෙනම් මේ වැරදීම නිවැරදි කරගන්න ඕන ඔක්කොම ඉස්සල්ලා. කවුරු හරි. ඉන්දියානු සල්ගස් ලංකාවේ තියෙනවා මාතලේ නානායක්කාර උද්‍යානයේ ගහක්. පේරාදෙණියේ මල්වත්තේ ගහක්. අර කුඩා තනනිලට පොඩක් උඩින්. එයින් පස්සේ දැන් ලංකාවේ මේක පැලවෙනවා. බෝ කරනවා. දැන් ඉන්දියානු සල්ගස් ලංකාවේ බෝවින් වෙනවා. මේ ගැන කතා කරන්නේ නැහැ පැහැදිලිව. තර්කයක් එනවා බුදුහාමුදුරුවෝ ඉන්දියාවේ ඉපදුනාද ලංකාවේ ඉපදුනාද? ඒක සල්ගහත් ඕකට පටල ගත්තොත් එහෙම බඹරගෙන තියෙන සල්ගහ මොකද්ද? මේක අවුලක් වෙලා මමත් ඕකේ සාක්ෂිකාරයෙක් වෙලා වෙන නීතිඥවරියක් ඉන්නේ. මමත් කන්දවයි උසාවියට සාක්ෂි විමසීම සඳහා. ඉතින් ඒ නිසා මම ඔයාලට මැදිහත් වෙන්න කැමති නැහැ. මට බුදුහාමුදුරුවෝ කොහේ ඉපදුනත් අදාළ නැහැ. මට ඕනේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ඒ සත්‍ය ධර්මය අවබෝධ කරගන්න ඒක ගවේෂණය කිරීම විතරයි. මම ඉපතෙච්චි දුමේ පොළ තියෙනවා මට ආදරය කරන මිනිහ දුමේ පොළට ගිහින් දුමේ පොළ බදාගෙන ඉඳලා වැඩක් තියනවද? මම එහෙ නෑ. මං හම්බෙන්න උනන දැන් එන්න ඕන ඇලහරට. ඒ වගේ මගේ ඒ හම්බෙන්න ඕන. මමත් නැත්තම් මං කියන්නේ මොකද්ද කියලා අහුම්කම් දෙන එක. මේකනේ වැද එහෙනම් මං එකට පැටලෙන්න කැමති නෑ ওই සල් ගහට. ඊළඟ වැරදීම අපේ ජාතික වෘක්ෂය. ඒක නිරන්තරයෙන් මං කියන්නේ කාට හරි ඇහිලා වගේ මේක නිවැරදි කරගනි කියලා. මේක නම් කළේ අපේ විද්වත් මණ්ඩලය අර සියලු සුදුසුකම් අනුව තියෙන ගහක්. මේක අපේ නාගහ. මෙසුවා ෆෙරයා නාගසාරියම්. හැබැයි මේ නාගසාරියම් ගහ මම යනවා පෙරාදෙණිය මල්වත්තට මේ ගහ අධ්‍යයනය කරන්න. මල්වත්තේ මේ මෙසුවා ෆෙරයා නාගසාරියම් ගහ තියෙන කළු ලේබලයකින්. මම මවිතයටපත් වෙන්නේ එතන. කළු ලේබලය යන විදේශීය ශාකයක්. ඒක දේශීය අපේ ශාකයන් රතු ලේබලෙන් තියෙන්න ඕනේ. එතකොට ඒක කොහොමද වෙන්නේ? එතකොට මෙසුවා ෆෙරයා නාගසාරියම් මේ ශාක නාමාවලිය හරහාම අධ්‍යයනය කරන්න වෙනවා. කොතනද වැඩිද තියෙන්නේ? මේකට හිටපු වෛද්‍යවරයෙක් ඉඳලා තියෙනවා සෞඛ්‍ය දෙපාර්තමේන්තුව බාර. එයාගේ නම හරියට මතක එන්නේ මට. ඒ වෛද්‍යවරයා ශාක වලට ආදරය කරනවා. එයා ලීනස් ගස් මෙහි යවනවා ගස් ඔහු නමක් දාලා මේ ගහ උගේ කෙළවරට දානවා. ඩොක්ටර් හර්මන්ද කොයිද? ඔව් හර්මන් තමයි ඒ වෛද්‍යවරයා. දැන් එහෙමයි මේව නම්ුනේ. බැලුමට තියෙන නම ද්වි නාමකරණය ශ්‍රී ලංකාවේ. ශ්‍රී ලංකාවේ තමයි ගස් වලට නම් දෙකක් තියෙන එකට. ඒක උඩ මේ නම් කරනවා. එතකොට මේ ගහ නම් කරනවා මෙසුවා ෆෙරයා නාගසාරියම්. මෙසුවා ෆෙරයා නාගසාරියම්. එතකොට සල් එකේ කෙලවට වෙනත් එකක්. දැන් මේක වැටදුනේ එතන.
නාගහ කාට හරි එතෙන්ට ඇති මෛත්‍රී බුදුහාමුදුරන්ගේ බෝධිය අපිත් හදාගත්තොත් මේක හරිය එහෙම හිතුණාද කියලා මම දන්නේ නැහැ. නාගහ ජාතික වෘක්ෂය හැටියට නම් කිරීම පිළිබඳව මගේ අකමැත්තකුත් නැහැ. ඒක තමයි කළ යුතු තිබුණේ. හැබැයි ඒ නම් කරන්න තිබුණේ මෙසුවා සිලනිකස් කියන ශ්‍රී ලංකාවේ නාගහ. අපේ ඉස්සර පිරිත් මණ්ඩපේ එල්ලන කොලේ අඟල් 9ක් විතර දිග කොලේ මෙසුවා සිලනිකස් එක. දැන් මේ අඟල් 6ක් විතර මේ පුංචි නා කොලේ. දැන් අර නාගහ අපිට හොයාගන්න කොහෙද තියෙනවා? දියනා කියලා කියන්නේ ඕකට. දියනා. අපේ ගංගා දිගේ ඇලවල් දිගේ තියෙන ඔය දියනාගහ. ඒකයි ඔකට දියනා කියලා කියන්නේ. ඒක පෙරදිනේ මල්වත්තේ තියෙන රතු ලේබලයක් අස්සට. ලේබලේ. ඇයි මේක නම් කළේ නැත්තේ මේගොල්ලෝ? ඒ වැරදීම් අපේ අතේ තියෙන. කවුරු හරි ඔය නාගහට ඒ විතරක් නෙමෙයි මෙසුවා පෙරයන් නාගසාරියම් කියන එකේ නාගසාරියම් කපා හැරියා. නාගසාරියම් කිව්වොත් අපේ නාග කේසර කියන කුලය කියවෙනවා. අපිට වෙනම සාක නාමාවලියක් තිබුණා. මදුක කුලය, ජම්බීර කුලය, නාගසාරියම් කුලය. මේක කියවුනොත් එහෙම අපි ශ්‍රේෂ්ඨ උරුමයක් තියෙන කට්ටියන්නේ ලෝකේ. ඒ උරුමය ඒක එහෙම රඳවා ගැනීමෙන් අපිව මකන්නේ කොහොමද මේ ඉතිහාසය? කුමන්ත්‍රණ. ඒ හින්දා ඒක මකා දැමීම සඳහාම ඔවුන් හිතාමතා මේක කරනකොට අපේ කට්ටිය අහක බලා ඉන්නවා. ජාතික වෘක්ෂයක් අවශ්‍ය නම් යක්ෂ ගෝත්‍රිකයේ ජාතික වෘක්ෂය කවදා හෝ දවසක මට කියන්න කිව්වොත් ඔප්පු කරන්න කිව්වොත් එහෙමද කියලා මම ඔප්පු කරන්න රුක්කත්තන ගා. යක්ෂ ගෝත්‍රිකයේ ජාතික වෘක්ෂය. ඒ ගෝත්‍රිකයෝ රකුසංගේ ජාතික වෘක්ෂය මීගහ ඔප්පු කරන්න කිව්වොත් මම ඔප්පු කරනවා. දැන් පුළුවන් ඔප්පු ගන්න පුළුවන් තියෙනවා. සෑහෙන වෙලාවක් යනවා ඔප්පු කරන්න. මට වෙච්ච අසනීපයට බේත් හොයන්න ගියපුවාම තොරතුරු ඒවා දිග කතාව. ඉදිරි දවසකදී පුළුවන්. එතකොට නාග ගෝත්‍රිකයින්ගේ ජාතික පුෂ්පය කියන්නේ ඒගොල්ලෝ ජලාශ්‍රිතව හිටින්නේ වතුර හැදෙන ගස් නෑ. ඒ හින්දා මානෙල් ඒගොල්ලන්ගේ. අර තියෙන සීගිරිය බිතුසිතුන් වල රතු පාට මල්ලරයි යන කාන්තාව, සුදු පාට මල්ලරයි යන කාන්තාව, නිල් මානෙල් මල්ලරයි යන කාන්තාව තමයි සාකියුනේ මේකට. ඒ හින්දා වැරදිච්ච අපි දැන්වත් නිවැරදි කරන්න. ඒ උරුමයන් වෙනුවෙන් පෙනී හිටින්නේ. ඒ උරුමයන් වෙනුවෙන්. ඒ හින්දා මොන චෝදනාව ආවත් මොන විදියෙන් අවලාදයක් කළත් මේ උරුමය වෙනුවෙන් මම දන්න සාත්‍රයෙන් මම පෙනී හිටිනවා. ඔබතුමා ඒ ශාස්ත්‍ර වෙනුවෙන් පෙනී සිටිනවා. ඒක අපිට ආඩම්බරයක්, ඒක අපිට වටිනාකමක්. අපෙන් අහිමි වෙච්ච දේවල් කොච්චර තියෙනවද? මේ දේවල් මේ විදිහට හරි ඉදිරියට ඇදිලා ඒක රැකගන්න ඔබ වගේ තවත් පිරිසක් එකතු වෙනවා නම් එයයි අපේ වැඩසටහනේ බලාපොරොත්තු බවට පත් වෙන්නේ. වෛද්‍ය සජීවා හරපත්දෙනිය මැතිණියනි, දැන් මේ කියපු කාරණාත් එක්ක ඔබතුමියගේ වටපිටාව තුලත් ඇති අපිට මේ වගේ අහිමි වෙච්චි, අහිමි කරපු කුමන්ත්‍රණකාරී තත්ත්වයන් වලට අහු වෙච්ච තැන් බොහොමයක්. ඔව්. මේකෙදී මම හිතන්නේ කන්දේගම මැතිතුමා සල්ගහත් එක්ක පැටලෙන්න කැමති නැති වුණාට මම චුට්ටක් පැටලෙන්න. මේකෙදී ඇත්තටම සල් කියන්නේ ශාල. අපි ආයුර්වේදයේ හඳුන්වන ශාල කියන ශාකය තමයි සිංහලෙන් සල්ගහක්. දැන් ගොඩක් කට්ටිය ශාල කිව්ව ගමන් හිතන්නේ අර මෙතුමා සඳහන් කරපු කැනන් බෝල් අර ලස්සන මලක් තියෙන ලොකු ගෙඩියක් වගේ තියෙන මේ ශාකය. කඳපුරා මල් හැදෙන. අපි සමහරක් වෙලාවට අපේ රටේ හදන වෙසක් කාඩ් වල සිදුවත් උපතේ ඔය මල දාලා හදනවා. ඇත්තටම ශාල කියන ශාකය ඒක නෙමෙයි. ඊට සම්පූර්ණයෙන්ම වෙනස්. ශාල කියන ශාකය අපේ ආයුර්වේදයේ හඳුන්වනවා වේදනා ස්ථාපන කියලා ඖෂධීය ගණයක් තියෙනවා. විශේෂයෙන්ම ආයුර්වේදයේ මූලික ග්‍රන්ථයක් වන චරක සංහිතාවේ වේදනා ස්ථාපන ගණයේ ඖෂධයක් තමයි ශාල කියන්නේ. ඉතින් මේ ශාල එතෙන්දී ඇත්තටම දැන් අපි කියන සිදුවත් කුමාරයා උපදිනකොට මහාමායා දේවිය ශාල අත්තක් අල්ලකට. ඒකෙදී ඇත්තටම කියන්නේ දරු ප්‍රසූතියක් කියන්නේ ඉතාම තද වේදනාව දැනෙන ක්‍රියාවලියක්. ඉතින් ඒකෙදී මේ ශාල ශාකයේ අත්ත අල්ලා ගැනීමෙන් ඒ වේදනාව සෑහෙන දුරට ಶಮනය වීම පිණිස තමයි මේ ශාල අත්ත අල්ලගත්තේ. ඒ වගේම මේ ශාලවල උද්භිද විද්‍යාත්මක නාමය ශෝරියා රොබුස්ටා. ශෝරියා රොබුස්ටා ඒ ප්ලාන්ට් එක අපිට දකින්න පුළුවන් වෙනවා. අපි පෙරදෙනිය උද්භිද උද්‍යානයට ගියපුවාම උද්භිද උද්‍යානයේ ශාකාගාරය පැරණි ශාකාගාරයට වම් පැත්තෙන් පහළ තන ගොඩේ හැදිලා තියෙනවා මේ ශෝරියා රොබුස්ටා ශාල ශාකය. තරමක් රවුම් කොළ තියෙන. ඉතින් ඇත්තටම මම ලංකාවේ මෙතුමා තවත් උද්භිද උද්‍යානයක් සඳහන් කරා. මම ඇත්තටම පෙරදෙනිය උද්භිද උද්‍යානයේ තමයි මේ ශාකය දැකලා තියෙන්නේ. මොකද මේක ඇත්තටම අපි විශේෂයෙන්ම අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් අපි මේ ශාකය ගැන විශේෂ දැනුවත් කිරීමක් කරනවා. එහෙම නැත්නම් මේගොල්ලෝ වැරදි ශාකයක් ගනි සල් කියන එක
පිළිබඳව. ඉතින් ඇත්තටම මේ විදිහට මෙතුමා සඳහන් කරපු විදිහට වැරදි බොහෝ ආකාරයක් ශාක සඳහා සිදු කරනවා. දැන් අපේ ආයුර්වේදයේ අපි තියෙනවා අපේ මහා පස්මුල, සුළු පස්මුල මේ වගේ ඖෂධ. එතකොට අපි සුළු පස්මුල ඖෂධ ගත්තාම සුළු පස්මුලේ තියෙනවා ශාලපර්ණී කියලා ශාකයක්. එතකොට ශාලපර්ණී කියලා තියෙන ශාල කියන්නේ මේ ශාල ශාකය, පර්ණී කියන්නේ කොළ. ඒ කියන්නේ ශාලවල පත්‍රයට සමාන පත්‍රයක් තියෙන එක තමයි ශාලපර්ණී. ඉතින් එතකොට ඇත්තටම අපේ රටේ ගොඩක් අය මේ ශාලපර්ණී කියන ශාකය අපේ රටේ තියෙනවා. ඒ කියන්නේ ශාල ශාකයට සමාන කොළේ තියෙන පොඩි පඳුරක්. සුළු පස්මුලට ගන්න ඕනේ මේ ඖෂධ පැලෑටිය තමයි. නමුත් අපේ ගොඩක් කට්ටිය ශාලපර්ණී වෙනුවට පාවිච්චි කරනවා අස්වැන්න. අස්වැන්න කියන්නේ ඩෙස්මෝඩියම් ගැඟිටිකම්. ඒක මේ බිම වැතිරිලා යන නිකන් මේ පොඩි උදුපීලි වගේ කොළ තියෙන. ප්‍රතිඵලය වෙනස්. ප්‍රතිඵලය සම්පූර්ණයෙන්ම වෙනස්. දැන් අපිට ශාලපර්ණී අපේ රටේ ඕන්තරම් තියෙනවා. නමුත් ගොඩක් කට්ටිය ශාලපර්ණී වෙනුවට අස්වැන්න තමයි පාවිච්චි කරනවා. ඒ වගේම අපි ගොඩක් වෙලාවල් වලට මේ ඖෂධ සඳහා ගන්නකොට දැන් ඊළඟට පෘෂ්ණපර්ණී කියලා ශාකයක් තියෙනවා. පෘෂ්ණපර්ණී කියන්නේත් මේ සුළු පස්මුලේ තියෙන තව ශාකයක්. මේක හරියට නිකන් අර හිවලෙක්ගේ වලිගයක් වගේ මලක් තියෙන මේ ශාකය මේකට ගන්න පොල්පල. ඉතින් එතකොට සම්පූර්ණයෙන්ම සම්පූර්ණ මේ ශාකය නෙමෙයි පාවිච්චි කරන්නේ. මේ ආකාරයෙන් ඇත්තටම ගොඩක් අවස්ථාවන් වලදී නියම ශාකය වෙනුවට ඒ ශාකය නැති අවස්ථාවන් වලදී විවිධාකාර වැරදි ශාක පාවිච්චි කරනවා. මේක නිසා අපිට ඖෂධීය ගුණය හරියාකාරයෙන් ලැබෙන්නේ නැහැ. දැන් මෙතුමා කියන විදිහට ඇත්තටම අපේ ශාක වර්ගීකරණයේ අපිට ආවේනික කුල දක්වලා තියෙනවා. රුටේසියේ කුලය නැත්නම් අපි කියන දොඩම් අයි තියෙන අපි කියන ජම්බීර කුලය කියලා. එතකොට අපි ඒ ආකාරයෙන් අපිට විවිධාකාර අපිට ආවේනික වෙච්ච නාම පද්ධති නාගකේශර කුලය. නාගකේශර කුලය ගත්තම නාමල් රේණු අයිති වෙන්නේ නාගකේශර කුලේ නාමල් වලින් ගන්න රේණු. මේ ආකාරයෙන් ඇත්තටම අපිටම ආවේනික වෙච්ච අපේ ඊටාම වැදගත් වෙන ඖෂධ කාණ්ඩ අපේ තියෙනවා. දැන් අපි උදාහරණයක් විදිහට අපි ගන්නවා විෂ්ණුක්‍රාන්ති කියලා ශාකයක්. මේ විෂ්ණුකාන්ති කියන ඉතා චූටි නිල් පාට මලක් තියෙන බිම වැතිරිලා යන සිහින් කොළ විශේෂයෙන්ම හම්බන්තොට වගේ ප්‍රදේශවල දකින්න පුළුවන් මේ ශාකය. නමුත් අද අපි ගොඩක් කට්ටිය විෂ්ණුකාන්ති ශාකය වෙනකොට අර නිල් පාට ටිකක් ඊට වඩා ටිකක් ලොකු මලක් තියෙන කොළේ තරමක් විශාල නීලකාන්ති කියන ශාකය පාවිච්චි කරනවා මේ විෂ්ණුකාන්ති වෙනට. විෂ්ණුකාන්ති වල තියෙන ඊටාම උණ එහෙම අඩු කිරීම පිණිස තියෙන ඊටාම වැදගත් ශාකයක්. ඉතින් මේ වගේ ශාක ප්‍රභේදයක් හඳුර ගන්නවා ඔබතුමියට බලන්න පුළුවන් වෙයි හම්බන්තොටදීම විෂ්ණුකාන්ති විෂ්ණුනේ ඒකේ දම්පාට ලාදම් පාට එකක් තියෙනවා. ඒකට ඒ පැත්තේ මිනිස්සු කියන්නේ ලක්ෂ්මී කියලා. අර සංස්කෘතිය අනුව දෙකම එක. සංජීවනී ශාකයත් වගේ නේද? නමත් ටිකක් වගේ යනවා උදුමයි. ඇත්තටම මට මෙතෙන්ද සංජීවනී ශාකය ගැන කතා කරන්න ඕනේ. ගොඩක් දෙනෙක් සංජීවනී ශාකය හඳුරන්නේ නැහැ. මේක ඊටාම කුඩා පැලෑටියක් නිකන් සිහින් නිකන් තුඩු වගේ තියෙන කොළ තියෙන සංජීවනී ශාකය. අපි විශේෂයෙන්ම හල්දු මුල්ල පට්ටිපොළ මේ වගේ ප්‍රදේශවල මේ ශාකය දකින්න පුළුවන්. අපි විශේෂයෙන්ම අපේ ශිෂ්‍යයන්ගේ අධ්‍යයන කටයුතු වලදී සංජීවනී ශාකය පෙන්වීම සඳහා මේ වෙන ප්‍රදේශවලට යනවා. ඉතින් එතකොට මගේ දැනුම හැටියට මම දැනග තිබුණේ මේ සංජීවනී ශාකය එවැනි දැන් හල්දු මුල්ල පට්ටිපොළ එවැනි ප්‍රදේශවල විතරයි තියෙන්නේ කියලා. නමුත් ඇත්තටම මට හරිම පුදුමයි. මම මෑතකදී ගියා මිහින්තලේ. මිහින්තලේ මම චෛත්‍යයට ගියාට පස්සේ චෛත්‍ය වටේ තියෙන ගඩොල් බැම්මේ ඊටාම කුඩා සංජීවනී පැලෑටියක් මම දැක්කා. එතකොට මට ඇත්තටම මං කලින් හිතාගෙන හිටියේ අර විදිය සීත පරිසරවල තමයි මේක හැදෙන්නේ කියලා. මොකද මම ඒක සංජීවනී පැලෑටි එවැනි පරිසරවලින් දැන් ওই සීත පරිසරයෙන් ගෙනල්ලා අපි කොළඹ වගේ පැත්තක අපිට මොනම ආකාරයකින්වත් හදන්න බෑ. නමුත් මම ඊටාම පුදුමයටපත් වුණා. මිහින්තලේ කියන්නේ ඊටාම උෂ්ණ ප්‍රදේශයක මම සංජීවනී පැලෑටිය දැක්කා. ඉතින් ඇත්තටම සංජීවනී වගේ පැලෑටි පිළිබඳ දැනුම ඉතාම අවශ්‍යයි. මම පොඩි වෙලාවක් ගන්නම් දේවදාර කියන ශාකය ගැන කතා කරන්න. දේවදාර කියලා කියන්නේ ඇත්තටම අපේ ආයුර්වේදයේ තියෙන විශේෂයෙන්ම පෙනහළු ආශ්‍රිත රෝග සඳහා තියෙන ඉතා හොඳ ඖෂධයක්. නමුත් දේවදාර අද අපිට දේවදාර නැහැ. ඒ වෙනුවට අපේ රටට අපිට එනවා පයිනස් වල ආරටුව තමයි දේවදාර කියලා එන්නේ. දේවදාර ගහක් නියමාකාරයෙන් ඒකේ අරටුව ලබා ගැනීමට වසර 100ක්
පමණ කාලයක් ගත වෙනවා. දේවදාර පැලෑටි මං හිතන්නේ පට්ටිපොළ අපේ තියෙනවා ඖෂධීය උද්‍යානයක්. අපි පට්ටිපොළ ඒ ඖෂධීය උද්‍යානයේ දේවදාර නියමාකාර දේවදාර ශාකය තියෙනවා. ඒ ශාකයට අවශ්‍ය උෂ්ණත්වය, ඒ වගේම හිරුවෙලිය, ඒ වගේම මොන තරම් ආනතියකින් ඒ කඳු ආනතියක ඒක හදන්න ඕනේද, මෙවැනි දේවල් ඉතාම වැදගත් වෙනවා මේ ශාකය සඳහා. ඉතින් ඒ හින්දා අපි ඇත්තටම අපි නියමාකාර ශාකය නෙවෙයි බොහෝ අවස්ථාවලදී පාවිච්චි වෙන්නේ. මම සුදී ඔබතුමීට තාමරශේ මහත්මිය දැන් අපි පොඩි කුතුහලයක හිටියේ මෙච්චර වෙලා ලංකාවේ මකුරු ගැන කතා කරන කතාබහකට ඔබ යම් ආරම්භයක් ලබා ගන්න සූදානම් වුණා. දැන් අවස්ථාව. ඔව් දැන් අපි මකර කියන නම අපිට මේ රාවණ ඉතිහාසයට අදාළව අපිට කොහෙන්ද මේ මකර කියන නම අපිට හම්බ වෙන්නේ කියලා බැලුවොත් මම හිතන්නේ මම කලින් වැඩසටහනක දීර්ඝව සාකච්ඡා කරා ලංකාවතාර සූත්‍රය පිළිබඳව. ලංකාවතාර සූත්‍රයේ පළවෙනි පරිච්ඡේදයේ තමයි එක්තරා බුදුරජාණන් වහන්සේ නමක් විසින් මේ රාවණ කියලා හඳුන්වන රජතුමාට යම්කිසි ධර්ම දේශනාවක් කිරීම පිළිබඳ එහි පළවෙනි පරිච්ඡේදයේ දක්වලා තියෙනවා මේ ලංකා පර්වතයට මේ ලංකාවේ මලය පර්වතයට වැඩම කරනවා. එතනදී මේ රාවණ රජුගේ ආරාධනාව පිළි අරගෙන මේ බුදුරජාණන් වහන්සේ වැඩම කිරීමේ සිද්ධියට ප්‍රථමයෙන් එහි සඳහන් වෙනවා මේ මකර රජුගේ ආරාධනයෙන් එහි ධර්ම දේශනාවක් මේ බුදුරජාණන් වහන්සේ පැවැත්වුවා කියන එක. දැන් අපි මේ බුදුරජාණන් වහන්සේ කවුද කියන්නේ අපේ ගෞතම බුදුහාමුදුරන්ට කලින් හිටපු කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ඒ පිළිබඳව අපි වෙනමම කලින් වැඩසටහනක සාකච්ඡා කරලා තියෙනවා. එතකොට මේ මකර කියන නම එහි සඳහන් වෙලා තිනවා මකර රජුගේ රාජධානිය කියන එක. ඉන්පස්සේ ඔබ කියවලා බැලුවොත් ඔය කොග්ගල නිලමේ කියලා දැන් ගොඩාක් අපේ පාඨකීන් අතර ජනප්‍රිය වෙච්ච පොතක් තියෙනවා කොග්ගල නිලමේ අංක 1 සහ අංක 2 කියලා. මම හිතන්නේ වෙනත් වැඩසටහනකදී අපිට දීර්ඝව ඒ ගැන සාකච්ඡා කරන්න හැකියාවක් තියෙනවා. ඔය කොග්ගල නිලමේ කියන පොතෙහි සඳහන් වෙන්නේ රාවණ රජුගේ කාලයේදී හිටපු එක්තරා අපි කියන්නේ මේ ආත්ම, ඒ කියන්නේ ස්පිරිට්ස් වගේ ආත්ම, ඒ කියන්නේ කෙනෙක්ට ආවේශ වෙලා ඔහු රාවණ ඉතිහාසය ගැන ප්‍රකාශ කිරීමක් ගැන තමයි කොග්ගල නිලමේ කෘතියේ සඳහන් වෙන්නේ. ඉතින් එහි සඳහන් කරලා තියෙනවා ඔය මකර කියලා සෙන්පතියේ රාවණ රජුගේ කාලයේදී ජීවත් වෙලා තියෙනවා කියන එකට එහි යම්කිසි කරුණක් සඳහන් වෙනවා. ඉතින් මේවා සත්‍යතාවය නිශ්චය කරන්න අපට හැකියාවක් නැහැ. මේවා කෘති විදිහට තියෙන්නේ. ඉතින් මේ මකර කියන නාමය එහි දක්වලා තියෙනවා. දැන් අපට ඇසට පේන්න කොහොමද මේ මකර කියන සත්ව කොට්ටාශය ගැන අපි සඳහන් කරොත්. ඔබ පූජනීය ස්ථානයකට ඇතුළත් වෙනකොටම ඔබට පැහැදිලිව පේන්නට තියෙන මොකක්ද? සඳකඩ පහනක් තියෙනවා. සඳකඩ පහනේ දෙපස තියෙන්නේ මොකක්ද? කොරවක් ගල් දෙක. ඔබ නිරීක්ෂණය කළා තියනවාද කොරවක් ගල පැහැදිලිවම? කොරවක් ගලේ තියෙන්නේ කුමක්ද? කොරවක් ගලේ දෙපස තියෙන්නේ මකර රූප දෙකක්. ලියවැල ආරම්භ වෙලා තියෙන ඔබට දැන් ඡාය රූප පේනවා ඇති. ලියවැල ආරම්භ වෙලා තියෙන මේ මකර රූප දෙකකින් තමයි මේ කොරවක් ගල් වල ලියවැල ආරම්භ වෙලා තියෙන්නේ. ඊළඟට අපි බැලුවොත් ඔබ විහාරස්ථානයකට ගියොත් ඉතාමත් සුවිශේෂී ගෘහ නිර්මාණ ශිල්පය එක ලක්ෂණයක් ඔබට දැක ගන්නට පුළුවන් මකර තොරණ. ඒ කියන්නේ කීර්තිමුඛ කියන සත්වයා මැද්දේ සහ දෙපැත්තේ අපට මකරු දෙදෙනෙක්ව තමයි මේ මකර තොරණ හැටියට දැන් ඔබට පේනවා ඇති. ඔබ කඩදොර විහාරය දැන් අර ජලයෙන් යට වෙලා තිබ්බ කඩදොර විහාරේ කාලයකදී මතුවෙනවා. ඉතින් කඩදොර විහාරේ ඉතාමත් අලංකාර මකර තොරණක් ඔබට දැක ගන්න පුළුවන්. ඉතින් මම ඡායාරූප කිහිපයක් එක්කලා තියෙනවා. දෙගම්බඩ විහාරය ඔය වගේ විහාර කිහිපයක තියෙන ඉතාමත් අලංකාර මකර තොරණක්. ඒ වගේම විජයාරාමේ තියෙන කෝට්ටේ යුගයේ තියෙන ඉපැරණි මකර තොරණ. ඒතර මේ හැම දෙයකින්ම මේ මකරා කියන සත්වයා පිළිබඳව යම්කිසි දෙයක්, ඒ කියන්නේ අපේ හෙළයන් තුල ලොකු සම්බන්ධතාවයක් තිබිලා තියෙනවා කියන එක. අපිට ඇයි මේ මකර තොරණක් අපි හැම වෙලේම එකතු කරගන්නේ? ඇයි කොරවක් ගලට අපි මකරාවේ යොදන්නේ? දැන් අපි බැලුවොත් මේ මකර රූපය ගැන කොහෙද පැහැදිලිව සඳහන් කරලා තියෙන සංස්කෘත කෘතියක් තියෙනවා. ඔබ චිත්‍ර කලාව හැදෑරුවොත් රූපාවලිය කියලා. එහි මේ මකරු ගැන මෙන්න මෙහෙමයි දක්වලා තියෙන්නේ. ගජේන්ද්‍ර හස්තං ධෘතසිංහ පාදං කරාල දන්තං හනුමත් විනේත්‍රං වරාහ කර්ණං හදමත්ස්‍ය දේහං විචිත්‍ර පත්‍රං මකරස්ව භාවං. මකරාගේ ස්වභාවය එහි විස්තර කරලා තියෙනවා. ඇතෙක්ගේ හිසට සමානව සිංහයන්ගේ පාද ඇතිව, ඒ වගේම කිඹුලෙකුගේ දත් සහ හඩුම, ඒ කියන්නේ වඳුරෙකුගේ නේත්‍ර, ඒ වගේම වරාහ කර්ණං කියන්නේ ඌරෙක්ගේ කන් සහ මත්ස්‍යයන්ගේ දේහය සහ උන්ට පියාපත් තිබිලා තියෙනවා කියලා ගුරුලෙක්ගේ. ඉතින් ওই විදිහට තමයි මකරාගේ ස්වභාවය මේ රූපාවලිය කියන කෘතියෙහි සඳහන් කරලා තියෙන්නේ. දැන් අපි ගත්තොත් ලෝකේ විවිධ රටවල් වල මේ මකුරු පිළිබඳ ජනප්‍රවාද තියෙනවානේ. නමුත් අපේ ලංකාව තුල අපි දැන් වෙනත් රටවල් වල ඉන්න මකරු එහෙම කතා නොකර අපි අපේ ලංකාව තුල ගත්තොත් වෙනමම මේ මකරා කියන සත්වයාට ලංකාව තුල අනන්‍යතාවයක් හැදිලා තියෙනවා කියලා කියන්න පුළුවන් අපේ මේ ගෘහ නිර්මාණ ශිල්පය තුල. ඊළඟට අපි ගත්තොත් ඔය සඳ කිඳුරෝ.
සඳකිඳුර කියන සත්ව කොට්ටාසය. සඳකිඳුර කියන සත්ව කොට්ටාසය ගැන අපි ගත්තොත් මේ ඔබට දැන් පේනවා ඇති ඔය කතලුව රජමහා විහාරයේ තියෙන ඉතාමත් අලංකාර සඳකිඳුරන් දෙදෙනෙක්ගේ රූප. අපේ බෞද්ධ ඉතිහාසයේත් අපි සඳකිඳුරු ජාතකය ගැන කතා කරලා තියෙනවා. ඒ කියන්නේ අඩක් මනුෂ්‍ය සහ අඩක් කින්නර කියන මේ සත්ව වර්ගය, පක්ෂි වර්ගය. ඉතින් මේවා අපට අද ලෝකේ මේවා ගැන අපට දැක ගන්නට හැකියාවක් නැහැ. නමුත් අපේ සාහිත්‍ය තුල අතීතයේ පටන්ම මේ කියන සත්ව කොට්ටාස ගැන තියලා තියෙනවා. දැන් අපි අද කතා කරපු අර කියපු ගෞරව සිංහලෙවුස්, ඊට පස්සේ පැන්තේරා ලියෝ සිංහලෙවුස්, ඊට පස්සේ අපි ගත්තොත් හෙක්සප්‍රොටෝඩෝන් සිංහලෙවුස්, ඊට පස්සේ රයිනෝසිරස් කගවේනාස්, රයිනෝසිරස් සිංහලෙවුස් වගේ අර සත්ව විශේෂ වලට අමතරව මේ සත්තුත් ලංකාවේ ඉඳලා තියෙනවාද මේවා ගැන විධිමත් පරීක්ෂණ තවමත් පුරාස්ති විද්‍යාව යටතේ සිදු කෙරිලා නැහැ. ඉතින් දැන් ඔය කුරුවිට ප්‍රදේශය සහ රත්නපුර දිස්ත්‍රික්කයේ ආශ්‍රිත කරපු කැනිම් වලදී අපිට ඔය දේවල් හමු වුණේ. ඉතින් අපි නොදාන්න දේවල් බොහෝමයක් අපට තව තියෙන්නට පුළුවන් මේ සත්ව කොටස් පිළිබඳව. දැන් ලෝකයේ බොහෝ අය දැන් ඩයිනෝසිරස්ලා ගැන වගේත් අතීතයේ ඒවත් මනක්කල්පිතව තිබිලා නමුත් පුරාස්ති විද්‍යාව යටතේ ඒ දේවලුත් බොහෝ දුරට හොයාගෙන තියෙනවනේ. දැන් ඒ වගේම මම කැමති දැන් මේ වැඩසටහනේදී තවත් අවධානය යොමු කරනවා නම් අපි දැන් මේ වඳවියගිය සත්තු ගැනනේ කතා කරන්නේ. එතකොට අද ජීවත් වෙන වඳවීමට ලක්වන සත්තු කවුද? සමහරවිට එතෙන්ට යන්න කලින් පොඩ්ඩක් අර කිව්ව මකරු ගැන එහෙම දැන් මොනවා හරි සාධක මේකට තියෙනවද? එහෙම නැත්නම් මේක කරන්න ඕන කියලාද ඔබතුමී ඔය කියන්නේ? ඔව් මං කියන්නේ ඉතින් ඒ වගේ දේවල් දැන් අපේ දැරණියගල මහත්මයා පරීක්ෂණ කරාට පස්සේ ඔය හිටපු ප්ලයිස්ටෝසීන යුගයේ වගේ විධිමත් පරීක්ෂණයක් මේ වෙන තාක් ඔය සතුන් ගැන කෙරිලා නැහැ. ඔය කරපු විස්තර වලින් තමයි හිපොපොටේමස්, රයිනෝසිරස්, සිංහයා, ඒ වගේම ගවරා, ඒ වගේ සතුන් ඇතුන් වඳ වෙලා ගිය ඇතුන් ලංකාව තුල හිටියා කියලා කියන්නේ. මම කියන්නේ අපේ සාහිත්‍යයේ සහ අපේ ඔය ගෘහ නිර්මාණ ශිල්පයේ අපිට ඔය හමු වෙනවා සතුන්. ඒවා අපි අර හුදෙක් මනක් කල්පිත කියන ගොඩට දාලා තිබ්බට දැන් ඇත්කඳ ලිහිණියා වුණත් එහෙමයි. දැන් ඔබ අපේ මේ කන්දේගම මහතා කතා කරා අර බේරුණ්ඩ පක්ෂිය. දැන් ගොඩාක් අය කියන්නේ මේ බේරුණ්ඩ පක්ෂියා කියන්නේ මනක් කල්පිත සතෙක් කියලානේ. නමුත් ඒ කියන විදිහට බේරුණ්ඩ පක්ෂියා හැදිලා තියෙන විදිහත් දැන් එතුමත් පැහැදිලි කරා. දැන් ඔබට ගියොතින් මම අර කලින් කතා කරේ ඇම්බැක්කේ දේවාලයේ වෙන වෙනම මේ ඇත්කඳ ලිහිණියාගේ සහ බේරුණ්ඩ පක්ෂියාගේ වෙන වෙනම කැටයම් දෙකක් ඔබට දැක ගන්න හැකියාවක් තියෙනවා. දැන් ඔබට මේ බේරුණ්ඩ පක්ෂියාගේ ඡායාරූපයක් දැක ගන්න හැකියාවක් තියෙනවා. ඒක නිර්මාණය කරලා තියෙන විදිහට. ඉතින් අපි ඔය පක්ෂි වර්ග ගැන ගත්තත් අපි හුදු මනක් කල්පිත පක්ෂීන් කියලා හැඳින්වුවා. දැන් කුරුල්ලංගල චිත්‍ර හරහා අපිට පැහැදිලි වෙනවා ඒ වගේ ප්‍රාග් ඓතිහාසිකයෝගේ හෝ ජීවත් වුණු පක්ෂි වර්ග මිනිස්සු සිතුවමට නගලා තියෙනවා කියන එක. ඒතර හුදු මනක් කල්පිත තත්වයකින් බැහැරව ගිහිල්ලා අපි යථාර්ථවාදීව හිතුවොත් පරේක්ෂණ නිරීක්ෂණ නිගමන ඔස්සේ අපිට මේ දේවල් අනාවරණය කරගන්න හැකියාවක් තියෙනවා කියලා තමයි මට කියන්න තියෙන්නේ. එය හිතා හොඳ පැහැදිලි කිරීමක් සහ යම් ආරම්භයක් ලබා ගත දෙයක් කියලා මට හිතෙනවා. අපේ වැඩසටහනේ අවසන් භාගයට ඇවිල්ලා හිටියත් ඉතිහාසය පිළිබඳව හොයා බලන්න, අපේ එකම පිළිබඳව හොයා බලන්න, අපිට යම් ආරම්භයක් ලබා ගන්න යම් පණිවිඩයක් ඔබතුමිය ලබා දෙනවා කියලා තමයි අපිට දැනෙන්නේ. බොහොම ස්තුතියි. කන්දේක මහත්මයා දැන් මේ දවස්වල මේ ඔබතුමාගේ ගම්මානයේ අස්වැන්න එහෙම නෙල්ල කාල නේද? ඒ කියන්නේ මේ මොනවද විශේෂයෙන්ම කළු හීනටි එහෙම අස්වැන්න ලබා ගන්න කාල නේද? ඔව්. අපේ උරුමය වෙනුවෙන් මම පෙනී හිටිනවා. කළු හීනටි කියන වී වර්ගය ඉන්දියාවෙත් තිබිලා තියෙනවා. අපි දේශීය කිව්වට ඒක ඔය දේශීය කියන්නේ ආසියානු කලාපයේ වී වර්ග. එතකොට සුගන්ධ සාලික්, රත්න සාලික්, සස්ත්‍රික සාලික් ආදි වශයෙන් මේවා මේ අපි ශාලික් කියන හැල් ඒවා ඉන්දියාවේ ඉඳලා පල්ලෙහාට අවිල්ලා දැන් තව ශ්‍රී ලංකාවේ තමයි මේ ටික ඉතුරු වෙන්නේ. උඩහෙන් ඒවා හැලිලා ඇවිල්ලා මේ කළු හීනටි කියන හාලේ ශ්‍රී ලංකාවට විතරක් ආවේනික ශ්‍රී ලංකාවේ විතරක් පවතින වී වර්ගයක් තියෙනවා. ඒ තමයි කළු හීනටිගේ ඉහළම වර්ගය. අස්වැන්නත් විශාල අස්වැන්නක් ගන්න පුළුවන්. මේක කළු කුමාරවී. කළු කුමාරවී. මේක තියෙන්නේ ලග්ගල. ඉතින් මේ අපි මේවා අරගෙන ප්‍රවේශමෙන් අපේ උරුම හැටියට රැකගත යුතු කාලය ඇවිල්ලා තියෙනවා. හැබැයි මේ උරුමය විනාශ කිරීම සඳහා පිඹුරුපත් සැදමින් තියෙන බවත් කියන්න ඕන. 2003 බීජ පනතේ 22 වෙනි වගන්තිය බීජ ළඟ තබා ගැනීම සහ හුවමාරු කර ගැනීමේ අයිතිය ගොවියා සතුය. මේක අහගෙන ඉන්නවා නම් දේශපාලනය කරන දේශපාලඥයෙක් මේක අධ්‍යයනය කරන්න කියලා මම උඩුගෙන් ඉල්ලීමක් කරන්නේ. මොකද කිසිම දවසක මම දේශපාලනයට මැදිහත් වෙන්නේ නැති නිසා. මැදිහත් වෙච්ච අය මේක බලන්න ඕනේ. ඒ බීජ පන ඔබතුමියත් අධ්‍යයන බලන්න නීතිය වෙනුවෙන්.
2003 බීජ පනතේ 22 වෙනි වගන්තිය. බීජ ළඟ තබා ගැනීම සහ හුවමාරු කර ගැනීමේ අයිතිය ගොවියා සතුය. මේක සඳහා කුමන්ත්‍රණයක් එනවා. මේ බීජ ළඟ තබා අරගෙන ඒවා හුවමාරු කරගත්තොත් අස්වැන්න අඩුයි. ඒ නිසා මේක ඒ අයිතිය දෙන්න බෑ. යම් කිසි කෙනෙක් එහෙම දෙයක් කළොත් ඔහුට රුපියල් 50000ක දඩ 6 මාසයක් හිරේ. මේ ශ්‍රී ලංකාවේ රූපවාහිනි වල මේ වැළඳන්නීම ගියා. සෑම ගොවිජන සේවා මධ්‍යස්ථානයකම ඔය කොලේ ඇලෙව්වා. මට බොහොම මම බොහොම ආදරය කරු මට ආදරය කරු කුසිකාර මැතිවරයෙක් වෙලාවේ රජයේ හිටියා. මම ඔවුන් දැනුවත් කළා. මේ වැඩේ කරන්න එපා කියලා. මාත් එක්කලා මම ආචාර්ය එන්.එම්. පෙරත් එක්ක දේශපාලනය කළේ ඉඳ සමාජ පක්ෂය තුල තමයි රැඳුනේ. එහි හිටපු එම සමාජ පක්ෂයේම එක්කෙනෙක් තමයි නියෝජ්‍ය කුසිකාර මැතිවරයෙක් හිටියේ වෙලාවේ. මේ කුමන්ත්‍රණය ක්‍රියාත්මක වෙලාවේ. එසේ කළේ ඔවුන් මේ සුවඳල් කළුහින්ට පච්ච පෙරුමාල් ටික විනාශ කිරීම සඳහා ළඟ තියාගත්තොත් දඩ 6 මාසයක් කිරේ මේක ගේන්න ඇතුවා කෑ ගහලා නිහඬ යුද්ධයක් කරලා මේක නැවැත්තුවා. එහෙම නැත්නම් එහෙම අද කවුරු හරි සුවඳල් අරන් ගියොත් අත්අඩංගුවට ගන්න පුළුවන්. ඒ පනත සම්මත වුණා නම් එඳ පාර්ලිමේන්තුවට එන්න දෙන්න ඇතුව ආපේක එහෙම අවලංගු කරලා දැම්මා. මෙවැනි කුමන්ත්‍රණ කරන තැනක අපි මේ උරුමය වෙනුවෙන් පෙනී හිටිනවා දිගින් දිගටම පෙනී හිටිනවා. ඇයි ඒ කළුහීනට නැත්නම් නායක පොළගේ කෑවොත් අපිට තියෙන වෙදකමේ හැටියට කොහෙන්ද ඒ වීටි හොයාගන්නේ? නායක පොළගේ කෑවොත් විස උරා ගැනීම සඳහා අවශ්‍ය බේත් හදන්න කළුහීනට ඕනේ. මේකයින් කරුත් හරි. සිද්ධ වෙන දේ ඒකයි. මේවයි අපේ උරුමය. අපිට අපේ උරුමයන් ගැන හොයාගෙන යන රාවණ වැඩසටහන පිළිබඳව කතා බහ කරනකොට වැඩසටහන් ගණනාවක මේ උරුමය අපි කතා බහ කරා. ඒ උරුමේ වටිනාකම එහෙම නැත්නම් මේ වගකීම අද සමාජයෙන් අනාගතයට තිලන කරන්න තවත් තුනක් දේවල් කතා කරන්න වෙයි. ඔබතුමා වැඩසටහන පටන් ගද්දිම කිව්වා වගේ මේක මේ පැයකින් දෙකකින් වැඩසටහනකින් මාසෙකින් කතා කරලා ඉවර කරන්න බැරි කාරණාවක්. අපිට තිබෙන කාලය අදට හමාර වෙමින් යන්නේ. අවසාන වශයෙන් අපේ ප්‍රේක්ෂකාගාර දෙන්න තියෙන පණිවිඩය ඔබතුමාලා බඳුනොත් වටිනවා. ඔබ මහා උරුමයක හිමිකරු. අවදි වෙන්න. එච්චරයි මට කියන්න තියෙනවා. කරුණා කරලා අවදි වෙන්න. ඔබේ උරුමය මංකොල්ල කණ්ඩ ඔබේ උරුමය උදුරා ගන්න ලෑස්ති වෙච්ච බොහෝ ජන කොට්ටාස ඉන්නවා. ඔවුන් අපේ මිනිසුන් හරහාම මේ වැඩේ කරන බව මම දන්නවා. ඒකයි යක්ෂ ගෝත්‍රිකයෝ කියලා තිබෙන්නේ අපේ ජාතිය කවදා හරි නැතු වෙන්නේ වරිග බද අකාමාති මකාවේත කිරීම තුලින්. යක්ෂ භාෂාව තේරෙනවා නම් අපේ වර්ගය විනාශ වෙන්නේ පාවා දීම තුලින්. එවැනි පාවා දීම් කරන්න මුදලට හෝ ලෑස්ති වෙච්ච බොහෝ අය ඇති. ඔබේ උරුමය වෙනුවෙන් පෙනී හිටින්න. මේක තමයි මට ඔබට කියන්න තියෙන්නේ. අවදි වන්න. එයයි තුමාගේ පණිවිඩය. ඒ අවදි කිරීම කරන්නයි මාධ්‍යයක් විදිහට මේ වටිනාම ගුවන් කාලයක් අපි සියත මාධ්‍යාලයෙන් වෙන් කරලා තියෙන්නේ. ඒ සමග ඉදිරියටත් අත්වල බඳ ගන්න කියන එල්ලීම ඔබ හැමේ තබමින් ආවිත් වෙලා අපි ඉදිරියට යමු. අනාගත පරපුරට අපේ උරුමය රැකලා දෙමු. ඒ පිළිබඳව දැනුවත් කරමු. අද දවසේ ඒ දැනුවත් කිරීම කරන්න, ඒ වටිනා මෙහෙවර කරන්න මේ මා පින් කටයුත්ත කරන්න අපිත් එක්ක අද දවසේ අත්වල බැඳගත්ත පරිසරවේදී තිලක් කන්දේගම මෙතුමනි බොහොම ස්තුතියි. අපි තව දවසක හම්බෙලා කතා කරමු ආයිබෝන ඔබතුමන්ට. ඒ සමගම අපේ ගෞරවනීය ආරාධනාව පිළිගෙන අද දවසේ අපිත් එක්ක මේ සාකච්ඡාවට පැමිණි කොළඹ විශ්වවිද්‍යාලයේ දේශීය වෛද්‍ය විද්‍යායතනයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය වෛද්‍ය සජීවා හැරපත්දෙනිය මැතිණියනි බොහොම ස්තුතියි. අපි ආයෙ දවසක මුලලා කතා බහ කරමු. ඒ වගේම නීති ශාස්ත්‍රය තුළින් සමාජයට මහා මෙහෙවරක් කරමින් හැබැයි එතුමිය අර කතා බහ තුළදී කිව්වා වගේම Tamanගේ ශාස්ත්‍රයට එහා ගිහිල්ලා මේ අපේ උරුමයන් පිළිබඳව අපේ වටිනාකම් පිළිබඳව කරන අධ්‍යයනය තුළින් අපිට ලොකු පණිවිඩ රසක් අප හැමේ ලැබුවා. ඒ වගේම අධ්‍යයනය කරන්න අවශ්‍ය සාධක සාක්ෂි බොහොමයක් අප හැමේ ලැබුවා. නීතිඥ තාමරශි වික්‍රමනායක මහත්මිය බොහොම ස්තුතියි. අපි දවස් මුලේ වයිබෝන් ඔබට. එසේනම් මිතවතුනි අවසරයි අපිට අද දවසේදී රාවණ තුලින් මෙසේ සමුගැනීම සටහන් කරන්න හමු වීම අවදි වුණු සමාජයක් එක්ක තවත් දවසක මේ වගේම වටිනා බොහෝ දේ ඔබත් එක්ක බෙදා හදා ගන්න සූදානම්ින් හැමදිනාටම ආයිබෝවන්.
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.